श्री लंका प्रजातांत्रिक समाजवादी जनराज्ये आंडुग व्यवस्थावे एक पनसत्र हय व्यवस्था प्रकार दिदा दहनमे मुदल वर्षे सदा विघनकाधिपतिवरियागे वार्तावे दिवनी कांडे ताट दहनमे विश्व विशेक सह विस्तिकेन कुटस् दिवनी कांडे दहय इकुलह सह नवनी कांडे इकुलह दुलह धातुन दाहतर सह पालवेन कुटस् ओम इदिरिपत् करम वार्तावे परिसर अमात्यांशे मध्य परिसर अधिकारी संबंध करनु पिलिबंद पारिमिति स्थावर नियोग 124 प्रकारव निरीक्षण सह गनुलेबु क्रिया मार्ग पिलिबंद वार्ता मम इदिरिपत् करमि। मे वार्ता पोदु व्यापार पिलिबंद कारक सभाव वेत यमु कल युतुयै मम योजना करमि। गरु वैबिलि कर्मान्त एमतुमा गरु कथानायकतुने 2018 वर्षे सदा सीमा सहित हलावत वैबिलि समागमे वार्षिक वार्ता मम इदिरिपत् करमि। वार्ता व्यवली कटयुति पिलिबंद अमात्यांश उपदेशक कारक सभावत विमकल युतुय योजना करमि। संचारक एमतुमा गरु कथानायकतुमनि 2017 वर्षे सदा श्रीलंका संचारक होटल कलमनाकरण आयतने वार्षिक वार्ता मम इदिरिपत् करमि। मेम वार्ताव संचार कटयुति पिलिबंद अमात्यांशीय उपदेशक कारक सभावत विमकल युतुयै मम योजना करमि। गरु संच कारक सभा वार्ता पिलिगन्नीम गरु महेंद्र राजपक्ष गरु नालगोडेव नागरिक संवर्धन निवास कटयुतु पिलिबंद अमात्यांशीय उपदेश कारक सभा वेत यमु करन लद कोलंब वराय नगरे आर्थिक कमीशन सभा पनत केटुपत सह श्रीलंका इडन संवर्धन किरीमे संस्था संशोधन पटन केटुपत संबंधी वो इकी कारक सभा वार्ता व मम इदिरिपत् करमि। महाजन पेट संपिल के नियम केली रंबु कल में तुमा रमिन ने अनुप पेस्कोल में तुमा करु कथा नायक तुमने कलुतर नागोड पस्सन पटु मग अंक 47 धरण स्थाने पदिंची हेमसिरी मापलगम महतागे लबुनु पेस्स मग्द बद्रुलिय कंबुरावल पुरहेन पार अंक 56 धरण स्थाने पदिंची एमएसयू मधुशंक महतागे लबुनु पेस्स मग्द पिलिगन्नुमे। 2021 मई 13 वन पेस्स महाजन पेस्स पिलिबंद कारक सभावट यम करुन लबे। 2021 मई 13 पात्र पार्लिमेंट कटयुतु कारक सभा रसीमे तीरने कल परधि अद दिन नियमित वाचिक पिलितुर अपेक्षा करन प्रस विनदिन एकट यम करुन लबे। नोपेमिनी पिलिबंद योजना त्रिकुणामले मेतिवन डिस्ट्रिक्ट पार्लिमेंट मंत्री गरु राजोवरदम संबंधन महतागे नोपेमिनी में अवसरे पिलिबंद योजना गरु लक्ष्मण किरियाल महता विषय निधिपत करी ली मोशन ओ या गरु कथा नायक तुमनी आंडुकम व्यवस्था में 60 व्यवस्था हटते विकुणामले मतिवर्ण डिस्ट्रिक्ट पार्लिमेंट मंत्री गरु राज्य विरोधी संबंधन महताट 2021 मई 18 वन दिन सिट बास तुट कालयक तुट पार्लिमेंट वे रेस्पी वलट नोपमी नियमित अवसर दी तुय पर योजना क्रम स्थिर कर स्थिर करन योजना मंग स्थिर करन आई आई सेकंड नोरेली अधिगम आंडुकम आई वगत विवत्ते डोरलिय मतिवर्ण डिस्ट्रिक्ट पार्लिमेंट मंत्री पलन दिगंबर महताट 2021 मई 18 वन दिन सिट मास तुट कालयक तुट पार्लिमेंट वे रेस्पी वलट निवेदन आचार्य शरत वीरशेखर मेत्तम गरु कथानायकतुमनि पास्कु प्रहारे पिलिमद विमर्शन वार्ता संबंधेन पसुगियदा नीतिपतितुमा प्रकाशयक् निकुत कर तिबुना ओह प्रकाश निकात निकुत करतिबिने पोलिसी विसिन ओहुवेत निकुत करतिबु उद्रुत गनुवल अडुपाडु तिबिन निसा
ඒවා නැවත පොලිස්පති වෙත හරවා යවන ලද බවත් ඒ නිසා නඩු පැවරීම කළ නොහැකි බවත් ය. එසේම නීතිපතිවරයා මාධ්‍ය සාකච්ඡාවකට පෙනී සිටමින් කියා තිබුණේ රාජ්‍ය බුද්ධි සේවය පාස්කේදී අප්‍රහාරය සිදු කරන ආකාරය වේලාව දිනේ යනාදිය ලබා දීම හරහා දවන්ත කුමන්ත්‍රණයක් මෙම ප්‍රහාරය පිටපස තිබෙන බවත් ය. එසේම ඔහු කියා සිටියා ශ්‍රී ලංකා රජය විසින් මහමොළ කරුවේයි පවසන නවුෆර් මෞලවි මෙම කුමන්ත්‍රණයේ ප්‍රධාන චරිතයක් සහ කණ්ඩායම් නායකයා වුවත් මහමොළ කරු ඔහු බව නිශ්චිතව කිව නොහැකි බවත් ය. තවද මේ දක්වා විදේශීය පුද්ගලයන් මේ ප්‍රහාරයට සම්බන්ධ බවට සාක්ෂි විමර්ශන නිලධාරීන් ඉදිරිපත් කරන මෙති බවත් නීතිය ඉදිරියට ගෙනීම සඳහා ඔවුන් හඳුනා නොගත් පුද්ගලයන් ලෙස දැනට සලකන බවත් ඇතැම් විට කිසිදු අවස්ථාවක විදේශීය පුද්ගලයන් හෙළි නොවුණු ඇති බවත් ය. මේ සම්බන්ධයෙන් ඊයේ දින පාර්ලිමේන්තුවේදී විරුද්ධ පක්ෂය මාගෙන් කරුණු විමසා සිටිය අතර අති උතුම් කාදිනල්තුමාද ලිපියක් මගින් මාගෙන් කරුණු විමසා සිටියා. කතෝලික ප්‍රජාව නියෝජනය කරන උන්වහන්සේගේ අසහනය අපට අවබෝධ කරගන්න පුළුවන්. ප්‍රහාරයෙන් පසු සාමය ආරක්ෂා කරගන්නට උන්වහන්සේ දැක් වූ දායකත්වය අපි අදත් ඉතා අගය කරමින් මතක් කරනවා. ඒ නිසා අද දින මහජන ආරක්ෂක අමාත්‍යාංශයේ ප්‍රකාශයක් නිකුත් කිරීමට මා තීරණය කළා. එයට අවසර දීම ගැන ඔබතුමාට ප්‍රථමයෙන් මාගේ ස්තුතිය පිරිනමනවා. ගරු කතානායකතුමනි, මම පළමුවෙන්ම කිවි යුත්තේ වර්තමාන රජය තමයි එදා 30 අවුරුදු ත්‍රස්තවාදී යුද්ධය නිම කළේ. අදට හරියට වසර 12ක් සපිරෙන අද දින මා කියා සිටින්නේ එහෙව් රජයක් කවදාවත් නැවත ත්‍රස්තවාදයට අන්තවාදයට හිසෝසවන්න දෙන්නේ නැහැ. ඒ වගේම අන්තවාදී ත්‍රස්තවාදී ක්‍රියාකලායව කෙසේ හෝ නීතිය හමුවට ගෙනවිත් දඬුවම් කිරීමට උපරිම උත්සාහය දරනවා. 2019 ලෝකයේ දරුණුතම ත්‍රස්තවාදී ප්‍රහාරය එල්ල වුණේ ලංකාවට. ඒ පාස්කු ඉරිදා ම්ලේච්ච ප්‍රහාරය. අද වන තුරුත් ඊට වඩා දරුණු ප්‍රහාරයක් ලෝකේ වෙලා නැහැ. මේ ප්‍රහාරයෙන් විදේශීය ජාතිකයන්ද මිය ගියා. ඒ නිසා අපේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව FBI සහ ඕස්ට්‍රේලියන් ෆෙඩරල් පොලිස් යනාදී ජාත්‍යන්තර පරීක්ෂණ කණ්ඩායම් සමග එක්වී මෙම විමර්ශන කටයුතු කරනවා. ජාත්‍යන්තර විමර්ශන කටයුතු වලට සාමාන්‍යයෙන් බොහෝ කාලයක් ගත වෙනවා. 2001 සැප්තැම්බර් 11 ඇමරිකාවේ දරුණු ප්‍රහාරයේ මහමොළකරු ලෙස කියන ඛලීඩ් ෂේයික් මොහමඩ් තාම අත්අඩංගුවේ, තාම ඔහුට නඩු පවරා නැහැ. ඒ වගේම ත්‍රස්තපහරයෙන් මිය ගිය රජීව් ගාන්ධි අගමැතිතුමාගේ ඝාතකීන්ට නඩු පවරන්නත් වසර ගණනාවක් ගියා. ලක්ෂ්මන් කදිරගාමන් විදේශ අමාත්‍යවරයාගේ ඝාතනයේ සැකකරුවන්ට නඩු පවරන්න වසර 3ක් ගියා. දළදා මාලිගාවට එල්ල කළ ප්‍රහාරයේ චූදිතයන්ට නඩු පවරන්න වසර 7ක් ගියා. සාමාන්‍යයෙන් මේ වගේ ත්‍රස්තපහරවල නඩු පැවරීමට එසේ බොහෝ කාලයක් ගතවන්නේ ඉතාම සූක්ෂම අයුරින් විමර්ශන කටයුතු කළ යුතු නිසා නීතියේ හිඩැස් වලින් රිංගා යන්ට දෙන්න බෑ. කිසිම අඩුපාඩුකින් තොරව සාක්ෂි සහ කරුණු සම්පිණ්ඩනය කළ යුතු නිසා. ගරු කතානායකතුමනි, ප්‍රථමයෙන් මා කියන්න කැමැති පාසක ප්‍රහාරය සම්බන්ධයෙන් අද විනුවිට චූදිතයන් 32 දෙනෙක්ට දැනටමත් නඩු පවරා අවසන්. මාවනැල්ල බුදු පිළිමය විනාශ කිරීමේ සිද්ධියේ සැක්කරුවන් 16ට විරුද්ධව කෑගල්ලේ මහාධිකරණයේ නඩු පවරා තියෙනවා. වනාතිවිල්ලුව ලැක්ටෝස් වත්තේ පුපුරණ ද්‍රව්‍ය සොයා ගැනීම සම්බන්ධයෙන් සැකකරුවන් 6 දෙනෙක්ට පුත්තලම මහාධිකරණයේ නඩු පවරා තිබෙනවා. මාවනැල්ල මොහොමඩ් තස්ලිම් යන අයගේ හිසට වෙඩි තබා ඝාතනය කිරීමට තැත්වීම සම්බන්ධයෙන් සැකකරුවන් 3 දෙනෙක්ට කෑගල්ල මහාධිකරණයේ නඩු පවරා තියෙනවා. අරුප්ප ලෞපුණ්‍ය ලබා ගැනීම පිළිබඳව සැක්කරු මොහදින් ඉක්සාන් අහමඩ් යන අයට විරුද්ධව මහනුවර මහාධිකරණයේ නඩු පවරා තියෙනවා. ත්‍රස්තවාදී ක්‍රියා සඳහා අනු ආධාරම දීම සඳහා සැකකරු ඉමාද් ඉද්දියාම් පාකී යන අයට ගම්පහ මහාධිකරණයේ දැන්ටමත් නඩු පවරා තියෙනවා. ත්‍රස්තවාදී ක්‍රියාවලට ආධාර අනුබල දීම සඳහා පිළිබඳව සැකකරු මොහමඩ් නවුෆර් මොහමඩ් යුස්රි යන අයට විරුද්ධව කුරුණෑගල මහාධිකරණයේ නඩු පවරා තියෙනවා. ඒ වගේම තමයි ත්‍රස්තවාදී ක්‍රියාවලට ආධාර අනුබල දීම සඳහා නිසා නීතිඥ හිජාස් හිස්බුල්ලා සහ තවත් සැකකරුවෙකුට පුත්තලම මහාධිකරණයේ නඩු පවරා තියෙනවා. ඒ වගේම සාපරාදී නොසලකිල්ල හා නොකර හැරීම් තුළින් ආධාර අනුබල දීම වෙනුවෙන් හිටපු පොලිස්පතිට සහ හිටපු ආරක්ෂක ලේකම්ට කොළඹ මහාධිකරණයේදී නඩු පවරා තියෙනවා. ගරු කතානායකතුමනි, පොලිසිය විසින් ගිය වසරේ නොවැම්බර් මාස පාස්කු ප්‍රහාර සිද්ධි 8ක් සම්බන්ධයෙන් උද්ෘත ගොනු 8ක් නීතිපතිවරයාට අපි ලබා දුන්නා.
इन्पसुमा कीपवतावक पुद्गिलिकव नीतिपतिमा हमूना ओहु इता उद्योगमत्व विशाल कैपविमेकिंग युतव मे संबंधें क्रियाकरण बेव मटवटे ही गिया ओहु किया सिटिया जनाधिपति कमीशन वार्तावत एनतुरु सिटियुतु किया मंद पोलीसी विसिन इदिरिपत कर साक्षी करुणु सह जनाधिपति कमीशने वार्ता साक्षी करुणु अतर परस्परयक् तिबेदै सोया बेलियुतु निसा जनाधिपति कमीशन वार्ताव नीतिपति वरयाट मे वसरे फेब्रुवारी मस लबा दुन्ना इन्पसु गरु कथानायकतुमनि 2021 मार्च मस दोलसुवन दिन सिट अप्रैल 24 दक्वा पोलीस विमर्शन निलधारीन 54 दिनेक नीतिपति दिपार्तमेंतुवे नीतिज्ञ कंडायमक समग ज्येष्ठ नियोज्य सोलिसिटर जनरल वरियगे प्रधानत्वेन मेम साक्षी सहकरुणु गेंबुरिन अध्ययनय कला मे संपूर्णयेन अधीक्षणय कले वर्तमान नीतिपतितुमा एसे अध्ययन करना अतरतर यम यम अड़पाड़ मतुवेनवा समहार साक्षिकरुवन्गे अमतर साक्षि अवश्य वेनवा दुरकथन अंकयन पिलिबंद विस्तर अवश्य वेनवा अमतर रसपरीक्षक वार्तायादि अवश्य वेनवा मेन्न मे अड़पाड़ सहित साक्षि संपिंडन वार्तावक अप्रैल मास 24 वेन दिन पोलिसियट बार दुन्ना एवा संबंधयेन कडियम पिरिवर गन्न अपिट अप्रैल 24 वेन दिन दुन वार्ताव नैवत वराक मतक किरीमक वशयेन नीतिपतिमा पोलिसपतिवरयाट बार दी अत्ते मै मास 12 वेनदा एवन विटात पोलिसिय ए अडुपाडु बोहो कोटसक संपूर्ण कोट नीतिपति दिपार्तमेंतुवट यवा अवसन इतिरी अडुपाडु इदिरि काले तुलदी यवीमट बलापुरुत्तु वेनवा ए अडुपाडु सियल्ल एसे संपूर्ण कल पसु नीतिपतिमाट अदाल चूदितयन्ट एरिव नडु पैवरिय हकी नीतिपति संबंधीकरण निलंधारिणी हुआ दक्वन सक्करवन पसदिना अतुरीन सक्करवन हतर दिन संबंधेन 2021 पहाई 17 दिन मई मस 17 दिन नीतिपति तुमावेत दैनटमत उद्रुत गोनु इदिरिपत्कर अवसान एनम मोहम्मद रिस्वान मोहम्मद वकार यूनिस शाउल हमीद मोहम्मद फसान के नायगे उद्रुत गोनु दैनटमत यवा अवसान मातुमत 21 दिन अत्तनंगुडुगत मोहम्मद आसीम संबंध विमर्शन दैनटमत केरमीन पवतिनवा मे संबंधी गरु कथानायक तुमुडे 704 दिनकु अत्तनंगुड गेन तिबेनवा इन रक्षित बंधनागारे 203 द रंदुन नियोग मत 84 द सिटिनवा एप मत 244 सिटिन अतर 168 दिनेक निदहस कोट तिबेनवा 32 कट अधिचोदना गोनु गोनु योदा सिटिनवा गरु कथानायक तुमुनी मेम विमर्शन क्रियादामय नोकडवा सिदुवन देयक पोलिसिय सम विटम नीतिपति दिपार्तमेंतु समग एक्वाई मे क्रियाव सिदु करन्ने एदी यम यम अडुपाड द्वितीयट वहा पियवन्न कटियुत करनवा दैनट तीन तत्वेट अनुव अप्रैल 24 वेनदा पोलिसियन असायति इतिरी करुणु टिक संपूर्ण वहाम नीतिपतिमाट मौन सिलु दिनामटम एरहिव अधिचोदना गोनु करन्नट पुलुवा मे संबंधयेन मेतेक नीतिपतिमा विसिन देन लद वृत्तीमय सहाय ओहु करन लद कैपीम अपि इताम अगय करनवा मेदी नौफर मौलवी गेनात यमक किवु युतुई पोलिस परीक्षण अनुवात अमेरिकन विमर्शन अनुवात मेम प्रहारे महामलुकरु भूमिकाव नौफर मौल विसिन रंगपाय बव पहदिली वेनुमा एक तमाई ओव तमाई आईएस मतवादे लंकावट गेनवीत 2016 सहरान्व ए मतवादेट योमुकले एक सहरान्गे बिरिंद साधियागनूत सनाते वेना देक ओव तमाई आईएस पुहनु पाटमालाव संपूर्णेम गेनिगिये ओवगे पोत्पत सा लैपटॉप वलिन ए सनाते वेनुमा ए विषय निर्देशय संपूर्णेम सकस कले ओहु नूरेली सा हंबंदुट पुहनु कंदुरु अधीक्षणय कले नौफर मौलवी तुन नौफर तमागे बिरिंदगे नंगियव सहरांट विवाह कर दुन्ना ओउन एकम मद्रसा पासले सला मद्रसा पासले गिनगत्ते नौफर सहरांगे ज्येष्ठ ज्येष्ठ हटियट कटयुतु कला दरूल अदाल संविधाने नौफर प्रधान चरित्रयक रंगपैवा एके सहरानु थिटिया नौफर मेम प्रहारे प्रधान चरित्रय बव एफबीआई एकनुत सनातवट तिबेनवा मे प्रहारेट विदेशिकयन्द संबंधय श्रीलंके संभवयत् तेन ऑस्ट्रेलिया निजातिक लुक्मान ताली कटारिति अत्तनंगुडगेन तिबेनवा दैनट विदेशीय बुद्धि सेवा ओहुगे दायकत्वय गेन करुणु सयागेन तियेनवा अपे बुद्धि सेवयत् लुक्मानगे अल्काइडा सह आईएस मतवादीन समग संबंधकम सोयागेन तिबेनवा ओहुट पुतुन देदिनक सिटिनवा एहिन एक पुतेक दैनटमत् ऑस्ट्रेलियावे निवास अडत् सिहे तमै सिटिन्ने मालदीवीन जातिक सेक्करवन हतरक अप सोयागेन सिटिनवा ओहुन तमा जमाते इस्लाम सिंह शिष्य संविधाने जातिक संविधायक सादिक अब्दुल्लाट मुदल लबा दुन्ने सह आयुध हदनट लेथ मेचमक लबा दुन्ने ए संबंधी विमर्शन कटयुतु करिगेन यनवा एसे नम पास्कु पहारे विमर्शन कटयुतु गेन कौरुत किसीम सेकयक तबागेतु नैह
දැන්ටමත් නඩු 9ක් පවරා තිබෙනවා ඉතිරි නඩු ඉතා ඉක්මනින් පැවැවීමට නීති ප්‍රතිදෙපාර්තමේන්තුවත් පොලිසියත් එක් වී කටයුතු කරනවා වර්තමාන රජයේ පත්ව වූ පසු අපරාධ ප්‍රශ්න දෙපාර්තමේන්තුවට නියෝජ්‍ය පොලිස්පති ප්‍රසාද් රණසිංහ මහතා පත් කළා ඔහු ඉතාම කාර්යක්ෂමවම එම කටයුතු සිදු කරනවා ඒ වගේම අපරාධ ප්‍රශ්න දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂවරයා සහ ත්‍රස්ත විමර්ශන කොට්ටාෂයේ අධ්‍යක්ෂක ඔහුට මනා සහායක් ලබා දෙනවා ඒ වගේම නීතිපති දෙපාර්තමේන්තුවේ ජේෂ් නීතිඥ රසක් පොලිසිය සමග දිවා රාත්‍රියේ ඉතා මහන්සියෙන් වැඩ කරන උන් සිල දෙනාටම මහජන ආරක්ෂක මාත්‍යව හැටියට මගේ ප්‍රණාමය සහ ගෞරවය හිමි වෙනවා ස්තුතියි විපක්ෂ නායකතුමා කාවින් ජයවර්ධනවන්තුම කාවින්ද ජයවර්ධනවන්තුම ගරු කතානායකතුමනි මම ඇමතුමාට ස්තුතිවන්ත වෙනවා ඊයේ දිනේදී මම අහපු ප්‍රශ්නෙට පිළිතුරක් ලබා දීම පිළිබඳව ගරු ඇමතුමා විශේෂයෙන්ම අපි දන්නවා මොහමඩ් නවුෆ ඒ වගේම මොහමඩ් අන්වර් මොහමඩ් රාසික් ඒ වගේම අහමඩ් හිල්ලාම් සයිතුන් මොහමඩ් කියන මේ තුන්දෙනාටම ඇමරිකාවේ මේ වෙන විට ගරු අගමැතිතුමා නඩු දාලා තියෙනවා නමුත් ලංකාවේ තාම මේ අයට නඩු දාන්න බැරි වෙලා තියෙනවා ඇමතුමා ඒට හා සමගාමීව දැන් මේ නීතිපතිතුමා පැහැදිලිව කියන කාරණේ ඉතාමත් වැදගත්. එතුමා කියන්නේ එතුමාගේ නිල කාලය තුල එතුමා දෙවතාවක් පැහැදිලිව පොලිසියට මේ ලිපිගොනු ආයමත් ඇරියා. මොකද මේ ලිපිගොනු අසම්පූර්ණ නිසා. එතකොට අපි දැන් ඔබතුමා තමයි පොලිසිය බාර කටයුතු කරන ඇමතිවරයා. ගරු ඇමතිතුමනි දැන් මේ වෙනකොට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ බාරව හිටපු ඒ උසස් නිලධාරීන් තුන් හතර දෙනෙක්ම මාරු වෙලා තියෙනවා. ඊට සියල්ල මාරු වෙලා තියෙනවා. ඒ වගේම මේ පරීක්ෂණ කරන පුද්ගලයන් විශේෂයෙන්ම මේ වගේ දිනෙන් දින මාරු වෙනකොට මේ පරීක්ෂණ අඩාල වෙනවා. එතකොට මේ නීතිපතිවරයා කියනවා මෙතන කන්ස්පිරසි එකක් තියෙනවා කියලා. ඉතින් ඒකත් මං හිතන්නේ අපේ කුමන්ත්‍රණයක්. එතකොට අලි සබ්‍රිය අමතුමාට ඒ පිළිබඳව උත්තරයක් දෙන්න පුළුවන් නීතිපතිවරයා කියන්නේ මේ මොකද්ද මේ කුමන්ත්‍රණය කියන එක පිළිබඳව. දැන් අපි කතෝලික මන්ත්‍රීවරු හැටියට ගරු අමතුමා මේ පිළිබඳව අපි එදා ආණ්ඩු පක්ෂයේ ඉන්න කොටත් කතා කරා. දැන් විපක්ෂයට අවිලත් කතා කරනවා. මොකද අපි මෙතන ගරු ජොන්ස්ටන් අමතුමා හිටියානම් පැහැදිලි කරයි. මොකද අපි කතෝලික මන්ත්‍රීවරු හැටියට අපි ලොකු වේදනාවක් තියෙනවා මේ අපේ ජනතාවට වෙච්ච අකරතැබ්බිය සහ මේ හානිය පිළිබඳව. විශේෂයෙන්ම ඔබතුමා කිව්වා නිවැරදි අතිඋතුම් කාදින මල්කම් රංජිත් හිම්පාණන් ඔබතුමාට ලියුමක් එව්වා. හැබැයි ගරු ඇමතුමනි උන්වහන්සේට තියෙන්නේ අසහනයක් නෙමේ වේදනාවක්. ඒ වේදනාව අපි සියලු දෙනාටම දැනෙනවා. දැන් අවුරුදු දෙකක් වෙනවා ගරු අගමැතුමනි තාමත් අපේ ජනතාවට සාධාරණත්වයක් ඉෂ්ට වෙලා නැහැ. අපේ ජනතාව 69 ලක්ෂයක් 68 ලක්ෂයක් ඔබතුමාලට ඡන්ද දෙනකොට අපි කතෝලික මන්ත්‍රීවරු හැටියට අපිත් බලාගෙන හිටියා මේකට සාධාරණත්වයක් ඉෂ්ට වෙයි කියලා ගරු ඇමතුමනි දිනෙන් දින මේ විදිහට මේක පස්සට යනකොට විශේෂයෙන්ම මේ රජයේ නීතිපතිවරයා කියනකොට තමන්ගේ දුර කාලයේ සීමාව තුළ තමන්ට මේ අයට විරුද්ධව නඩු දාන්න බැහැ කියලා තියෙනකොට ඇමරිකාවේ මේ අයට විරුද්ධව නඩු දාලා තියෙනකොට ගරු ඇමතුමනි අපි මේ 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 ආණ්ඩුව දිහා බලාගෙන ඉන්න විපක්ෂයේ මන්ත්‍රීවරු හැටියට ඔබතුමාගේ විරෝධය කැටි කරන්න අපිට ලොකු කලකිරීමක් ඇති වෙලා තියෙනවා ගරු කතානායකතුමනි බොහොම ස්තුතියි ඔව් හෙක්ට අපහමන්තුමා දැන් ගරු ඇමතුමාගේ ප්‍රකාශය දිහා දැක්කහම අපිට දැනුනේ මේක මගහරවා ගන්න බැරුව ගිය අයටත් ඊට පෙර දේශන පැවැත්වපු අයටත් සම්බන්ධයෙන් තමයි නීතිය ක්‍රියාත්මක වෙනවා කියන එක දැක්ක හැබැයි අපි හැමතිස්සෙම කතා කරනවා මහ මොලකරුවෙක් ගැන අපි ඒක කතා කරන්නේ ඊට උඩින් යම් කණ්ඩායමක් මේකේ සිටිය යුතුයි කියන මතය හැම තැනකම තියෙනවා අපි විශ්වාස කරමු ඒ නිසා අපිට අවශ්‍ය වෙන්නේ දැන් ඔය අතපත ගානේ වට එහා ගිහිල්ලා මේකේ මහ මොලකරු කියන පුද්ගලයා කවුද කියන එක හොයන වැඩසටහනට පිළිතුරක් ලබා දෙන්න කියලා. අපි ආණ්ඩුවෙන් දිගින් දිගටම බලාපොරොත්තු වෙන්නේ ඒකට පිළිතුරක්. කරුණාකරලා ඒකට අපිට පිළිතුරක් ලබා දෙන්න. ඒකෙදි තමයි අවසාන වශයෙන් ඒකෙදි තමයි අපිට ප්‍රශ්නයක් මතුවලා තියෙන්නේ. බෞෆකින් මන්තුම. ඔව් එතුමා ඉස්සෙල්ලා කිව්වා. ස්පීකර් නව් දිස් මේ දැන් මේ මහ මොලකරු සම්බන්ධයෙන් මාත්මගේ කතාවේ සමහර දේවල් කිව්වා. කරුණාකරලා එපමණ හොයලා බලන්න. විශේෂයෙන්ම ඉස්රේලියානු බුද්ධි සේවාව මේ පිටපස හිටියාද කියන එක පිළිබඳව සාධක තියෙනවා ඒක මේ ජනාධිපති කොමිසම් වාර්තා වෙනුත් තියෙනවා එහෙම පොඩ්ඩක් හොයා බලන්න ඒ විතරක් නෙවෙයි now there is one poet called Ahmad of Nazim යාව නිකම් පොතක් මේ ඒ කවි පොතක කිසි දෙයක් එයා ලියලා නැහැ මේ ත්‍රස්තවාදීගෙනව මොකක් කරේ
ඒ කවිපොත අරගෙන හරියට ද්‍රවිඩ භාෂාවෙන් පරිවර්තනය කරලා බලන්න මේ පිළිබඳව නේ Amnesty International all these other organizations have written to the government to reverse it for 1 year you are keeping him under custody මේ මේ කවියෝ මේ මේ ලේඛකයෝ මේ වගේ හිරබාරයට අරගෙන නිකන් ඔව් මේ විශ්වාසනීයභාවය නැති වෙනවනේ රජේ මේ වගේ වැඩ කරන්න ගියාම ඒ විතරක් නෙවෙයි I want to very very responsibility to say the case against Hejaz Hizbullah is totally fabricated you have filed a case because of different reasons because he was politically opposed to you or for whatever reason but that has been there have been evidence to show that small children have been forced to give statements against him Hejaz Hizbullah is a lawyer he studied in St Thomas's I know the justice minister also is aware of that honorable prime minister is also nodding his head please look into this because by this false allegations and false cases you are entire the credibility of the government and the effort right. to find the real culprits behind this will please. be lost now sir ඔව් මනුෂ්‍ය නායකතුමනි ගරු කතානායකතුමනි මේ කාරණාව සම්බන්ධයෙන් අතිගලු කාඩිනල් හිමිපාණන් එක් අවස්ථාවකදී ප්‍රකාශයක් නිකුත් කළා මේක අන්තවාදී කණ්ඩායමක් සම්බන්ධ වුණා නමුත් අන්තවාදී කණ්ඩායමට එහා ගියපු කාගේ හෝ දේශපාලන උමනාවක් මේක හරහා සිද්ධ වුණා කියලා. එතකොට ඊයේ පෙරේදා දප්පුලද රිවේරා නීතිපතිතුමා කරපු ප්‍රකාශයෙන් පැහැදිලි වෙනවා මේක ජාත්‍යන්තර වශයෙන් සම්බන්ධතාවයක් මේකේ හොයාගන්න බෑ මේක යම් කුමන්ත්‍රණකාරී සිදුවීමක් මේක පිටිපස්සේ තියෙනවා කියල එක. එදා 20 වෙනිදා මේ පාර්ලිමේන්තුවේදී මමත් හරින් ප්‍රනාන්දු මන්ත්‍රීවරයාත් මේ පිළිබඳව කරුණු දක්වමින් ISIS සංවිධානය සමග දුරකතන සම්බන්ධතාවයක් ගොඩනගාගෙන ඒ පිළිබඳව පොඩි සහරහන් මේක බාර ගැනීම සම්බන්ධයෙන් වූ සාක්ෂි පාස්කු කොමිසම හමුවේ එලිදරව් වූ ආකාරය අපි පැහැදිලි කරා. එතකොට එතනදී බුද්ධිංශයේ නිලධාරීන් සම්බන්ධ වීමක් සිද්ධ වුණා. එතකොට මෙන්න මෙතනින් පිටිපස්සට ගිහිල්ලා මේ කියන කාරණා දප්පුලද රිවේරා මැතිතුමා කියපු කාරණාත් කාඩිනල් තුමා කියපු කාරණාත් ඒ වගේම මේ බුද්ධිංශවල යම් සම්බන්ධතාවයක් එක්ක අපි මේ කාටවත් ඇඟිල්ල දික් කරනවා නෙවෙයි එතනින් පිටිපස්සට කවුද මේ බුද්ධිංශයේ ඇතැම් අයගෙන් එලිදරව් වෙච්ච ඒ සාක්ෂි වලට පිටිපස්සේ ඉන්නේ කවුද ඒව මෙහෙව්වේ කවුද එතනට වෙච්ච මේ කියන කුමන්ත්‍රණේ කවුරුන් විසින් සිද්ධ කරාද කියන එකයි හොයාගන්න ඕන එහෙම නැතුව අපි පැහැදිලිව පිළිගන්නවා මේ කියන නව්ෆර් මෞලවි කියන පුද්ගලයා මේ අන්තවාදයේ වතුරවලා තියෙනවා මේ අන්තවාදයේ මේ රටේ විනාශ කරන්න මේ අන්තවාදයේ වැපිරීම වෙනුවෙන් මහ විශාල ඉතාමත්ම නින්දිත ක්‍රියාවලියක් මේ රට ඇතුලේ කරලා තිනවා ඒක නෑ කියන්නේ නෑ අපි කියන්නේ ඒ නින්දිත ක්‍රියාවලිය හරහා මොළ සුද්ධ කරපු මේ අන්තවාදී පිරිස පාවිච්චි කරලා මේ ක්‍රියාමාර්ගය මෙහෙවපු අයව හොයාගන්න ඒක ඔබතුමන්ලටත් හොඳයි මේකේ මග අරින්නේ නැතුව ඉතාමත් ගරු කතානායකතුමනි ඉතා කෙටියෙන් පිළිතුරු දෙනවා නම් මගේ කතාවේදී මේ සිළු දිනාටම පිළිතුරු ලැබුණා FBI එකටත් ඇමරිකාවේ යට තුන් දිනකට විරුද්ධව නඩු දාන්න අවුරුදු එකහමාරක් ගියා FBI එකටත් ඉතින් ඒක නිසා දැන් මේ කටුද අවුරුදු දෙකක් පියවලා තියෙනවා ඉදිරියේදී ඉතා ඉක්මනින් නඩු පවරනවා දැනටමත් චූදිතෝ 30 දිනක් සම්බන්ධයෙන් නඩු 9ක් පවරලා තියෙනවා ඉදිරි නඩු ඉදිරියේදී පැවරීමට කටයුතු කරනවා දෙවෙනි එක තමයි ගරු කතානායකතුමනි මේ කතා කරන සීලෝ දෙනාම යහපාලන රජයේ හිටපු මන්ත්‍රීවරු ඇමතිවරු යහපාලන රජයේ මේ සහරාන්ව 2018 දී අත්අඩංගුවට ගන්න කියලා රාජ්‍ය බුද්ධිංශය කියනකොටත් किसीम अध्यात्म गाते नहीं गाते नाम मे किसी जाए नाम मे सीर नाम ये प्रहार वगैरह वगे सिद्धीन दहाक सिद्धूना ये सिद्धीन दहा दिम किसीम जा अदेवेन मे दवाल पड्डा कि බොහොම වැරදි කතාවක් සරත් වීරසේකර මැතිතුමා කිව්වේ අපි අරන් තියන්නේ සහරාන්ට විරුද්ධ විවෘත වරෙන්තුව මෙතුමන්ලාවෙන් පස්සේ නැවැත්තුවා ගෝතමුණ්ණාන්සලාවෙන් පස්සේ අත්තඩංගුවේ හිටපු කාණ්ඩායම් බාර දුන්නා තමුණ්ණාන්සලා මේක වෙන තැනකට ගෙනියන්නේ තමුණ්ණාන්සලා තමයි මේකේ කුමන්ත්‍රණකාරයෝ අපි කෙලින්ම ආණ්ඩුවට අපි මේ ඉන්නේ කුමන්ත්‍රණකාරයෝ
හරි දැන් එමෙතුමා උත්තර දෙන්න ඔබතුමාගේ නම කිව්වේ නැහැ මම කිව්වේ රාජ්‍ය බුද්ධි අංශයෙන් 2018 දී සහරාන්ව අත්අඩංගුවට ගන්න කියලා ඉතා පැහැදිලි නියෝගයක් ලබා තිබියදී අත්අඩංගුවට ගත්තේ නැහැ ගත්තනම් මේ දේ සිද්ධ වෙන්නේ නැහැ රවුෆ් හකීම් මන්ත්‍රීවරයා පොයසුවා හිජාස් හිස්බුල්ලා ගැන හිජාස් හිස්බුල්ලා සේව් ද පර්ල් කියන එක තමයි ඒ සංවිධානයේ තමයි ඔහු මේ ඇතිකලේ ඒ සංවිධානයේ නවුෆර් මෞලවි සහ සහරාන් කියන අය දේශන පවත්වලා තියෙනවා පුංචි ළමයින්ට මරාගෙන මැරන දේශන අන්තවාදී දේශන පොඩි ළමයි පවා ඒක සනාථ කරලා තියෙනවා ඒක තමයි කලේ ඉතින් ඒක නිසා තමයි ගරු කතානායකතුමී ඉක්මනින් නඩු පැවරුවා නම් මේගොල්ලෝ වෙනුවේ පෙනී සිටින ඉතාම දක්ෂ නීතිඥවරු එතකොට නීතියේ හිඩස් වලින් ඔවුන්ට ගැලවිලා යන්න පුළුවන් ඒක නිසා තමයි හැම හිඩසත්ම පියවන්න තමයි මේ සම්පූර්ණයෙන්ම මේ ප්‍රමාදයක් සිදු වෙනවා නම් වෙන්නේ ඒ ප්‍රමාදය අත් වශයෙන්ම පිළිගන්න පුළුවන් ප්‍රමාදයක් ඉදිරියේදී අපි නඩු පවරලා ඔවුන්ට විරුද්ධව කටයුතු කරන බව කියා සිටිනවා කොහොම ඉස්සුති විපක්ෂ නායකතුමා ඔව් ඒ කාවින්ග ගරු කතානායකතුමනි දැන් අපේ සරත් වීරසේකර ඇමතුමා කලින් ප්‍රකාශ කරා මහා මොලකරු එතුමා විශ්වාස කරන විදිහට නවුෆ මෞලවි කියලා. හැබැයි දැන් තාම පරීක්ෂණ අවසන් වෙලා නැහැ. ඒක නිසා අපිට මේ නිගමනයට එන්න පුළුවන් ද කියන එක පිළිබඳව සාධාරණ සැකයක් ඇති වෙනවා. මම අලි සබ්‍රි ඇමතුමාගෙන් අහනවා. දැන් මෙතුමා ප්‍රකාශ කරා විශේෂයෙන්ම මේ සහරාන්ව අත්අඩංගුවට ගන්න අලි සබ්‍රි ඇමතුමා වරින් තුවන් නිකුත් කරා කියලා. අපිට ලැබෙන තොරතුරු තමයි නීතිපති කාර්යාලයේ යම්කිසි පුද්ගලයෙක් මේ ෆයිල් එක අවුරුදු දෙකක් හංගගෙන හිටියා කියලා. මම කැමතියි ඔබතුමාගෙන් දැනගන්න නීතිපති කාර්යාලයේ මේ වගේ නිලධාරිය පිළිබඳව ඔබතුමාලා විමර්ශනය මේ වෙනකොට ක්‍රියාත්මක කරනවද කියලා ගරු අලි සබ්‍රි ඇමතුමා. මම කොහමද නිගමක දෙන්නේ? මම පාර්ලිමේන්තුවට ආවේ ගිය අවුරුද්දේ මේ අගෝස්තු මාසේ. ඔය සිද්ධ වෙන කාලයේදී අපේ කිසිම සම්බන්ධයක් තිබුණේ නැහැ. නීතිපති දෙපාර්තමේන්තුවේ ඇතුළත ගන්න පියවරවල වලට අපි ඍජුව සම්බන්ධ වෙන්නේ නැහැ ගරු මන්ත්‍රීතුමනි. ඒක ඒ අය කරනගෙන යන එකක්. අපි බලන්නේ උන්ගේ පර්ෆෝමන්ස් එක විතරයි. ඒ අනුව නමුත් ඒ සම්බන්ධයෙන් ගෙන ඇති පියවර PSC එකට. ඒ කියන්නේ නෑ PSC Public Service Commission එක හරහා තමයි ඒක සිද්ධ වෙන්නේ. ඒක වෙනම ස්වාධීනව සිදු වෙනවා ගරු මන්ත්‍රීතුමනි. බොහොම ස්තුතියි. විපක්ෂ නායකතුමාගේ ප්‍රකාශයක් තියෙනවා. Thank you, Mr. Speaker. Now, on this case of Mr. Hizbullah, as a lawyer, he has had an impeccable career. And then they are trying to say that he was a chairman of a charity. That charity, he was just a nominal chairman. He had never cited this so-called madrasa. They have totally fabricated this evidence by forcing young children. There is evidence and affidavit for that from the parents and others. So in this case, you are losing credibility. The government will lose credibility. Even the AG's department lose credibility. The TID and the CID, we should do a fair job. Is totally. Oh. No, this is a. Oh, sabana ek tuma. Aru katana ek tuma ne sabahve peda kati tu aaram kirim sandha angke ek yojana karno. ඔව් විපක්ෂ නායකතුමා කියන්නේ මොකද මේක ඉක්මනට ගරු කතානායකතුමනි අද රණවිරු උපහාර දිනය විශේෂයෙන්ම සමගි ජන බලවේගය හැටියට විපක්ෂය හැටියට අපේ රටේ ස්වෛරීත්වය ස්වාධිපත්‍ය බහුමික අඛණ්ඩතාවය ඒකීය භාවය ඒ වගේම දේශපාලන නිදහස ශක්තිමත් කරන්නට රට දය බේරා දුන් අපේ වීරෝදාර රණවිරුවන්ට ත්‍රිවිධ හමුදාවට පොලිසියට සිවිල් ආරක්ෂක ක්ෂේත්‍රයට ඒ වගේම ආරක්ෂක අංශයට සම්බන්ධ සියලුම දෙනාට විපක්ෂයක් හැටියට සමගි ජන බලවේගය හැටියට අපේ උපරිම උපහාරය මේ අවස්ථාවේදී පුද කරනවා ඒ වගේම ඒට අදාළ තව කරුණු දෙකක් කියන්න කැමතියි ගරු කතානායකතුමනි පළමුවෙන්ම දිනාගත් සාමය දිනාගත් නිදහස ශක්ති සම්පන්න දීර්ඝකාලීන සාමයක් බවට පරිවර්තනය කරන්නට ඕන ඒ උදෙසා මම යෝජනා කරනවා පළමුවෙන්ම ඇස් ඉස් මස්ලේ තමන්ගේ ශාරීරියේ ඉන්ද්‍රයන් ජීවිත කැප කරපු
අපේ වීරෝදාර රණවීරවන්ට විශේෂයෙන්ම ඒ වැන්දඹු ශේෂ්ත්‍රයට ඒ වගේම ආබාධිත රණවීරවන්ට ඒ වගේම සමස්ත රණවීර ප්‍රජාවට ඒ ලබා දිය යුතු ඉහළම සත්කාරයේ උපකාරය අපි ඉෂ්ට කරන්නට ඕන ඒ උදෙසා සමග ජන බලවේගයේ අපි සූදානම් පරිපූර්ණ කැස්තවෙන්තුවක් කරහා ඒ ලබා දිය යුතු සියලුම ශක්තියින් විශේෂයෙන්ම අපේ ගරු අග්‍රාමාත්‍යතුමා කොටුව දුම්රිය පොළට ගිහිල්ලා ඒ ලබා දුන්නු පොරොන්දු ටික ක්‍රියාවට නංවන්න අපි සූදානම් අපේ උපරිම සහයෝගය ලබා දෙන්න දෙවෙනි කාරණාව ගරු කතානායකතුමනි විශේෂයෙන්ම මේ රණවීරුවන් ජීවිත පරිත්‍යාග කරේ මේ රටේ තිරසර සාමයක් ඇති කරන්න මේ රටේ යම් කොට්ටාසයන් කීපයකට අනාරක්ෂිත භාවයක් සිදු වෙනවා නම් ඒ අය හිතනවා නම් Tamanට අසාධාරණයක් තවදුරටත් සිදු වෙනවයි කියලා ඒ ප්‍රශ්න මැද අපේ රටේ ජාතික ආරක්ෂාව තහවුරු වෙන්නේ නැහැ ඒ නිසා අපි යෝජනා කරනවා මේ අවස්ථාවේ ඒ කොට්ටාසවලටත් සවන් දීලා සාකච්ඡා කරලා විශේෂයෙන්ම ඒකීය රටක් තුල 13 වෙනි සංශෝධනයේ මේ ආකාරයටම දැනට ක්‍රියාත්මක වෙන ආකාරයටම ක්‍රියාත්මක කරමින් ඒ සෙසු ජන කොට්ටාසවලටත් ඒ සෙසු ආගමික කොට්ටාසවලටත් සවන් දීලා සාකච්ඡා කරලා ඒ අයගේ අනාරක්ෂිත භාවය ඒ අයගේ ඉල්ලීම් වලටත් ඇහුම්කන් දීලා අපි දිනාගත්තු සාමය දිනාගත්තු ජයග්‍රහණය අපි තිරසර ජයග්‍රහණයක් බවට පත් කරමු ඒ වගේම අවසාන වශයෙන් ගරු කතානායකතුමනි මේ වෙන විට අපි හැමෝම අපි නම් මීට පෙර දැන් මම හිතන්නේ පක්ෂ විපක්ෂ බෙහෙදෙන් තොරව මුළු රටම පිළිගන්නවා මේ અભිහිත සටනට භූමියේ ඉඳගෙන ඒ ශක්තිමත් නායකත්වය ලබා දුන්නේ අපේ ෆීල්ඩ් මාෂල් සරත් ෆොන්සේක මැතිතුමා ඒක ගැන විවාදයක් නැහැ ඒක ගැන මං හිතන්නේ ජනාධිපතිතුමත් අගමැතිතුමත් ඇතුළු විපක්ෂ පාර්ශවයේ සීලුම දෙනත් ආණ්ඩු පාර්ශවයේ සීලු දෙනත් අපි හැමෝම එකඟ වෙන කාරණාව ඒක මහ පොළොවේ සත්‍ය ඒක ඇස් දෙකට පේනුණු දේ ඒ නිසා මම ගෞරවයෙන් ඉතාමත්ම ගෞරවයෙන් ඉල්ලීමක් කරනවා ගරු කතානායකතුමාට සීදිවි නසා ගැනීමේ බෝම්බකරයෙකුගේ ඒ ප්‍රහාරවලට එල්ල වෙලා 99 ජීවිතේ බේරාගෙන ඒ අපේ ජයග්‍රහණයට ඒ અભිහිත නිර්මල ජයග්‍රහණයට ශක්තිය ලබා දුන්නු අපේ ෆීල්ඩ් මාෂල් සරත් ෆොන්සේක මැතිතුමාටත් ඒ මහ පොළොවේ ඉඳලා සටන් කරපු හමුදාව වෙනුවෙන් වචන දෙකක් ප්‍රකාශ කරන්නට අවස්ථාව ලබා දෙන්න බොහොම ස්තුතියි කියන්නේ කන්ට ස්තුතියි ගරු කතානායකතුමනි වසර 32ක සාපලත් යුද්ධයේ අවසානය දැක අපේ රටට විනාශය ළඟා කළ ත්‍රස්තවාදයට නායකත්වය දුන් ත්‍රස්තවාදී නායක ප්‍රභාකරන්ගේ අවසානය අපි දුටුවේ 2009 මැයි මාස 10 වෙනිදායි මැයි 18 වෙනිදා උතුරු නැගෙනහිර ත්‍රස්තවාදීන්ගෙන් භූමිය නිදහස් කරගත්තා නමුත් ත්‍රස්තවාදීන් සියලු දෙනා විනාශ කොට රට ජාතිය මුදවා ගත්තේ මැයි 19 වෙනිදායි ඉහත ත්‍රස්තවාදය අවසන් කිරීම සඳහා වැඩිම කැපකිරීම කළ ශ්‍රී ලංකා යුද හමුදාවට ලක්ෂ දෙක හමුදාවට අවසාන 4 වෙනි ඊළාම් සටනේදී නායකත්වය දීමට ලැබීම මගේ ජීවිතයේ ලද විශාලතම වාසනාව ලෙස මා සලකනවා එම සටනේදී මා අනදුන් යුද හමුදාවට ආශිර්වාද කිරීම ගැන මම එවකට ජනාධිපතිතුමාටත් වර්තමාන අගමැතිතුමා එවකට ආරක්ෂක ලේකම්තුමාටත් වර්තමාන ජනාධිපති මගේ ගෞරවය උදකල යුතුයි ඒ අතරම යුද හමුදාවේ නායකත්වයෙන් ජයග්‍රහණය කළ ඒ සටනට සහාය දුන් නාවික හා ගුවන් හමුදාවන් පොලිස් දෙපාර්තමේන්තුවත් සිවිල් ආරක්ෂක බටහිරිනුත් මා ගෞරවයෙන් සිහිපත් කරනවා මානදුන් හමුදාවේ සියලුම තාරාතිරමේ රණවිරුවන්
අවුරුදු 2යි මාස 9ක් ජීවිත පූජාවෙන් දවසේ පැය 24ම සටන් කරා. හතරවැනි ඊළඟ සටනේදී නාවික හමුදාවේ රණවිරුවන් 150 දෙනෙක්, ගුවන් හමුදාවේ රණවිරුවන් 8 දෙනෙක්, පොලිසිය හා සිවිල් ආරක්ෂක බලකායේ සෙබළුන් සහ බටයින් 30 දෙනෙක් පමණ බැගිනුත් ජීවිත පූජා කරා. ඔවුන්ට අපේ භක්තිය පුද කරන්න ඕන. නැවත හමුදාව නාවික හමුදාව 150ක් පමණත්, ගුවන් හමුදාව 1000ක් පමණකුත්, පොලිසිය හා සිවිල් ආරක්ෂක බටයින් 30 දෙනා පමණ බැගිනුත් ත්‍රස්තවාදීන් විනාශ කළා. මා අනදුන් හමුදාවේ අවසන් සටනේදී 5200ක් අභීත රණවිරුවන් ජීවිත පූජා කළා. 3000ක් පමණ සදාකාලික ආබාධිත වුණා. තවත් 19000ක් යුද පිටියේ තුවාල ලැබුවා. එයා සමාන්තරව යුද හමුදාව ත්‍රස්තවාදීන් 23000ක් විනාශ කොට 12000ක් අත්අඩංගුවටගෙන පුනරුත්ථාපනයට යොමු කළා. මේ අනුව මා යටතේ සටන් බිමට ගොස් ඔවුන් කළ කැපකිරීමේ විශාල බව හා භයානක බව අපට තේරුම් ගත හැකි. මම ඔවුන්ටත් ඔවුන්ගේ පවුල්වල ඥාතීන්ටත් ආදරණීයයන්ටත් මගේ භක්තිය හා ගෞරවය අභිමානය පුද කරන්න පැකිලෙන්නේ නැහැ. මේ සටන ජය ගැනීමට මා පුද්ගලිකවම විශාල කැපකිරීමක් කළා. මා ඒ ගැන නිහතමානීව ආඩම්බර වෙනවා. භූමිය ඇල්ලීමට නොව ත්‍රස්තවාදීන් විනාශ කිරීම සඳහා අවශ්‍ය සටන් සංකල්ප වෙනස් කරමින්, නිර්මාණය කරමින්, සටන් ක්‍රම වෙනස් කරමින්, අලුත් ක්‍රමවේදයන්ට පුහුණුවීම් ලබා දෙමින් හමුදා ශක්තිමත් කිරීමට මාහට විශාල වෙහෙසක් දැරීමට සිදු වුණා. සටනට පුද්ගලිකවම මෙහෙවන අතර අධීක්ෂණය කිරීමටත් මට සිද්ධ වුණා. මගේ ක්‍රියාපිළිවෙතට ලක්ෂ 2ක් වූ රණවිරුවන් මට විශාල ශක්තියක් ලබා දී මා ගැන විශ්වාසය තැබුවා. ඒ විශ්වාසය මත ඉඳගෙනයි මම 2008 ජනවාරි මාස මේ රටේ ආදරණීය ජනතාවට පොරොන්දුවක් දුන්නේ මා මෙම යුද්ධයේ ඊළඟ හමුදාපතිට ඉතුරු නොකරන බවත්, 2008න් පසුව ප්‍රභාකරන්ට නැවතත් මහවිරු දින සැමරීමට ඉඩ නොදෙන බවත්. අපි මේ රාජකාරිය ඉටු කළේ මුළු රට ජාතියටම සාමය ලබා දීමෙනුත්, උතුරු නැගෙනහිර ජනතාවට සාමය හා ආරක්ෂා ලබා දෙමෙනුත් බව මතක් කරන්න ඕන. ඒ නිසයි 2010 ජනාධිපතිවරණයේදී දෙමළ ජනතාව හමුදාපති වූ මා ගැනත් වෛරයක් නැතුව ඡන්දය ප්‍රකාශ කිරීමට ඉදිරිපත් වුණේ. මා මේ අවස්ථාවේ කනගාටු වෙනවා සමහර මන්ත්‍රීවරුන් මේ සභාවේ ඊයේ දිනේදී LTTE ත්‍රස්තවාදීන් සටන් කළේ දෙමළ ජනතාව වෙනුවෙන් යයි ප්‍රකාශ කිරීම ගැන. ජනතාවක් වෙනුවෙන් පෙනී සිටියා කියලා අනෙක් ජන කොට්ටාශයක සිවිල් ජනයා ඝාතනය කරන්න, දළදා මාලිගාව හා සීමා බෝධි වැනි ස්ථානවලට පහර දෙන්න, භික්ෂූන් වහන්සේලා ඝාතනය කරන්න, ගම්වල ජීවත් වෙන අහිංසක බඩදරු අම්මලා සහ අතදරුවන් ඝාතනය කරන්න අවසර තියෙනවාද කියලා මම ඒ මන්ත්‍රීවරුන්ට මතක් කර දෙන්න අවශ්‍යයි. ඒ මන්ත්‍රීවරුන් අද ප්‍රජාතන්ත්‍රවාදීව මේ සභාවට පැමිණ දේශපාලනය කරන්නේ ඒ රණවිරුවන් කරන ලද, ඒ රණවිරුවන් ලබා දුන් ඒ ජයග්‍රහණය නිසා බව මම ඉතා භක්තියෙන් මතක් කරන්න ඕන. අපේ මාතෘභූමිය ජීවත් වෙන සියලුම ජනතාවටත්, මාතෘභූමියටත් ජය වේවා කියා මම මේ උතුම් අවස්ථාවේ ප්‍රාර්ථනා කරනවා. විශ්වති සභානායකතුමා, අංක 1 යෝජනා. අරු කතානායකතුමනි, යෝජනා අංක 1 ඉදිරිපත් කරනවා. සභාවේකංගද? ආයි. යෝජනා අංක 2 මයන්ත දිසානායක මැතිතුමා. ගරු කතානායකතුමනි, ඔනරබල් ස්පීකර්, before I present this bill, I would like to place on record the immense guidance and support led by the late Dr. Vikram Veerasuriya in presenting this bill. So I would like to have it on record. With that, Honorable Speaker, I present the Sri Lanka Insurance Institute Incorporation Bill. Thank you.
योजना न्यायपत्र अंक एक कोणबोराय नगरे आर्थिक कमीशन सभा पणत केटुम रोगमेत्तुम उपसभा नायक गरु कथानायक तुमनी अद दिन न्यायपत्रे दिनट नियमित कटयुतु वलट अदाल विषय अंक एक कोलंब वराय नगरे आर्थिक कमीशन सभा पणत केटुम पत मम इदिरिपात करनो करवा ग्रामात्तुमा विसिन तुमागे संशोधन विशिभाग आसन प्रमाण श्रेष्ठाधिकरण ඉතින් මහ ගාහන කැමැති සභානායකතුමාගෙන් ඒ ශ්‍රේෂ්ඨාධිකරණ දුන්න තීන්දුව අඩුව සංශෝධන ගේනවද ගේනවද ඉලාවට ගේන යන්නේ සර් ඒක අගමැතිතුමා උත්තර දෙයි ප්‍රයිම මිනිස්ටර් විල් රිප්ලයි අගමැතිතුමා උත්තර දෙයි ඔක්කොම ගරු කතානායකතුමනි विवाद पटांगन निशा अधिकरणे विसिन श्रेष्ठाधिकरणे विसिन लबादिलति बिनवा वगांति विसिनामयक वगांति विसिपाक सदा संशोधन विसिनामय एवागे मम दक्का नडु विभागे अवस्था वेदी आंडु वेनुवे नीतिपद डिपार्टमेंटु विविध संशोधन श्रेष्ठाधिकरण इदिरीपत्कला एनिसा दें मे इदिरीपत्कला केटुम पतट प्रधान वशन संशोधन वर्ग देखा तिबिनो एका आंडु विसिन श्रेष्ठाधिकरणेट नीति प्रतिपारमेंट वहरा इदिरीपत्कला संशोधन अनित्यक श्रेष्ठाधिकरणे विसिन केटुम पत सलकिलित भाजने कोट इदिरीपत्कला तिबिन संशोधन इतर गारु कथानायकतुने अपिट वेदगत मे संशोधनयन अपि तुल अपि गाव तिबेनवा मुकद विवाद सामान्य संशोधन नवे मे पनते वगंति विशिपाहकट से विशिपाहकट संशोधन विसिना मे अब्द तमुनाशिला संशोधन गणना वेस्ताधिकरण कीलतीन ओ एनिसागर मे अगमेत्म दंगअपि गाव तीयनवा मे विवाद आरंभ करनकोट वेदगत्वी मुकद पनते सलकेतु प्रमाण संशोधन भाजन विलातिबेन निशा एक दंगअपे मेसुड तीन पनत नवे अतटम සම්මත වෙන්න නියමිත තිබින්. ඒ නිසා මා හිතනවා මේ සංශෝධන අපිට ඉතා ඉක්මනින් ලබා දෙනවා නම් හොඳයි කියලා ගරු කතානායකතුමනි. අධිකරණය මතුමා ගරු මන්ත්‍රීතුමනි අපි ඒ ටික ඔබතුමන්ලාට අද දහවල් වෙනකොට ලබා දෙන්නම්. ඒත් එක්කම ඒ සියලු දේවල් අර ඩිටර්මිනේෂන් එකේ තියෙන ආකාරයටම තමයි සිද්ධ වෙන්නේ. හරි. අගමැතිතුමනි. ගරු කතානායකතුමනි अद दिन कोलम वराय नगर आर्थिक कमीशन सभा स्थापने की मे पणत मे गरु सभावट मैद्रीपत्नी मेम नव कोलम वराय नगरे दिखी मे आरंभक लब्धि दिदास दातर वसरे सेप्टेंबर दिन मागे जनाधिपति दूरकाले दि भव उतमदान्व मे इधिरी अटूतु सदा मुलगल तब लब्धि महाजन चीनी जनाधिपति सिंग मतिमा सा मा सिंभवत्मदान्व आरंभक मेम दवांत व्याकृति आधवन विट हेक्टर दिशी हटना मेकिंग समन्वित भूमिया भूमिया श्रीलंका वे कुत किरी मठ समी जैति भवात अपशीलुदीनाम दम नवभूम दिदास दान मे आगुस्मस पशुगी राजीव सिंह कोलम दिस्ट्रिक्ट दातर मेवन विट कोलम वराय नगर लिशी विमकिन श्रीलंका आर्थिक दवंत अवस्था राशिया के कुतु की रिमट अपट वटिना अवस्था वाक उदाकर बिड़वा करु कथानायक तुम्हनी मेम नव व्यांग निशील पल निलागनी मट नम इम नगर संकीर्ण हरहा विशाल आयोजन रट तुलट गला इमट आवाश्यवन नीति मेसा वाणिज्यमय राम मनाव सकाशकिरी अत्यावश्य ऐसे किरीमट अप राजेट विशेष वगकीम दैंपरी अति भव अप वटागत युति
එම රාමු නිසිලස සකස් කිරීමට අපට හැකි වෙන්නේ නම් ඒ හරහා අප රටේ ආර්ථිකයට ඊළඟ වසර පහ තුළදී ඇමරිකානු ඩොලර් බිලියන 15ක පමණ ආයෝජනයක් ලබා ගැනීමට හැකිවන්නේ ඇයි ආර්ථික විශේෂඥයන් අවසා තිබෙනවා. ඒ සමගම නව නගරයේ ඉදිකිරීමේ කිරීම කාර්ය සඳහා පුද්ගලයන් දෙලක්ෂයකට පමණ රැකියා ජීවනෝපාය අවස්ථාවක්ද මුල් වසර පහ තුළදී බිහි කරන්නට හැකි වෙනවා. තවද මුල් අවුරුදු පහ තුළ ක්‍රමයෙන් නව ස්ථීර රැකියාවන් සූතුන් 1000ක් පමණ බිහි කරවන්නටද අවකාශය උදාවන්නේ ඇයි ආර්ථික විශේෂඥයන්ගේ ගණන් කොට තිබෙනවා. ගරු කතානායකතුම තම ආයෝජනය ලෝකයේ ඕනෑම රටකට යොමු කිරීමට ආයෝජකීන්ට අද අවස්ථාව තියෙනවා. ඒ සමගම විදේශ ආයෝජන තම රටවලට ආකර්ෂණය කර ගැනීමට අද ලෝකයේ රටවල් අතර විශාල තරගයක් තියෙනවා. ඒ නිසා ආයෝජන බලාපොරොත්තු වන රටවල් ආයෝජනයන්ට ලබා දිය යුතු දිරිගැන්වීම් පාසුතාවන් සහ සේවාවන් ඉතා ඉහළ මට්ටමක තිබිය යුතුයි. කොළඹ වරාය නගරය තුලත් එසේ වන්නට නම් තම කාර්ය සහ වගකීම් මැනවින් ඉටුකරන්න දක්ෂ කොමිෂන් සභාවකින් මේ නගරය සහ ඒ සේවාවන් කළමනාකරණය විය යුතුය. මෙම මෙම නව නගරයට ආයෝජනය කිරීමට පැවිසෙන සියලුම ආයෝජකයන් අවහිරතාවයක් හෝ බාධාවලට භාජනය නොවී තම ව්‍යාපාර කටයුතු වලට නිරත වීම වීමේ වාතාවරණය සකස් විය යුතුයි. එසේ කිරීම සඳහා දැනට අපේ රටේ බොහෝ ආයෝජකීන්ට සිදුවන අසාධාරණ බාධා, කාලය නාස්ති කිරීම්, අනපේක්ෂික වියදම්, නිලධාරීවාදී ප්‍රමාදයන්, හදිසි ප්‍රතිපත්ති වෙනස් කිරීම් යනාදී මේ නව නගරයේදී අවම කිරීම අත්‍යවශ්‍යයි. මේ සඳහා විසමතුමක් වශයෙන් අප රජයේ යෝජනා කර ඇත්තේ එකම කවුලුවකින් සිංගල් වින්ඩෝ. මෙම නගරයට පිවිසෙන විදේශ ආයෝජකීන්ට අවශ්‍ය සියලුම සේවාවන් සහ පාසුකම් ලබා දී ඔවුන්ගේ ආයෝජනය රටට ගලා එීමට අවශ්‍ය යහපත් වාතාවරණය සැලසීමයි. ගරු කතානායකතුමනි, ඕනෑම ආයෝජකයෙකු තම ආයෝජනය කරද්දී බලාපොරොත්තු වන වාසීන් අවශ්‍යතාවයන් තිබෙනවා. ඒවායේ කීපයක් සඳහන් කිරීමට මා කැමතියි. තම ආයෝජනය කරන රට පිළිබඳව තම විශ්වාසය තබාගෙන හැකි දේශපාලනික ආයතනික වාතාවරණයක් තිබිය යුතුයි. එම රටේ ආරක්ෂාව සහ සාමය තිබිය යුතුයි. එම රටේ ආයෝජනය කිරීමට පහසු විය යුතුයි. එම රටේ ව්‍යාපාර කිරීමට ඇති අපහසුතාවය ඉහළ මට්ටමක තිබිය යුතුයි. එම රටේ බදුසහන සහ වෙනත් දිරිගැන්වීම් තිබිය යුතුයි. එම රටේ සර්ව ආර්ථික සාධක යහපත් මට්ටමකට තිබිය යුතුයි. එම රටේ ආයෝජකයන්ට සහ ඔවුන්ගේ කණ්ඩායම්වලට සුරක්ෂිතව හා ජාත්‍යන්තර මට්ටමකින් ජීවත් වීමට හැකියාව තිබිය යුතුයි. එම රටේ වරාය, ගුවන් තොටුපළ, මාර්ග, විදුලිය, සන්නිවේදන පහසුකම් ඇතුළු යටිතල පහසුකම් ජාත්‍යන්තර මට්ටමක තිබිය යුතුයි. සෞඛ්‍ය සහ අධ්‍යාපනික පහසුකම් ඉතා ඉහළ මට්ටමක තිබිය යුතුයි. ක්‍රීඩා සහ විනෝදාංශ වාතාවරණය උසස් මට්ටමක තිබිය යුතුයි. අලංකාර නගර පරිසරයක් තිබිය යුතුයි. එසේ නම් අප රටට ආයෝජනය ආකර්ෂණය කර ගැනීමට මේවා සියල්ලම අප රට තුළ ආයෝජකයන්ට ලබා දෙන්නට කටයුතු කළ යුතුයි. ගරු කතානායකතුමනි, අප රටේ ව්‍යාපාර කිරීමේ පහසුතාවය පසුගිය රජයේ කාලය තුළදී විශාල පසුබෑමකට ලක්ව තිබූ බව අකමැත්තෙන් වුවත් අපට පිළිගන්නට සිදු වෙනවා. 2014 ලෝක බැංකුවේ ව්‍යාපාර කිරීමේ පහසුතාවය ජාත්‍යන්තර ශ්‍රේණියේ ශ්‍රී ලංකා පසුගිය 85 වෙනි ස්ථානයේ, ඒත් 2019 වෙන විට ශ්‍රී ලංකාව 99 වෙනි ස්ථානයට වැටී තිබුණා. 2014 අපි දකුණු ආසියාවේ 1 වෙනි ස්ථානයේ සිටියද 2019 වෙන විට 4 වෙනි ස්ථානයට වැටී තිබුණා. එයින් ජාත්‍යන්තර ආයෝජන ආකර්ෂණය කර ගැනීමේදී අප රට යම් පසුබෑමකට ලක්ව තිබූ නිසා එම තත්ත්වෙන්ද අපි ඉතා ඉක්මනින් ඉහළ යෑමට වෑයම් කළ යුතුයි. එසේ කරන්නට නම් අප රට තුළ ආයෝජකයන්ට පහසුතාවයන් ඇති කරවීම කටයුතු කළ යුතු බව අවිවාදයෙන් පිළිගන්නට අපට සිදු වෙනවා. එම ප්‍රාන්තයේ එක් මූලික අංගයක් වශයෙන්
අපරටි මේ නව රාය නගරය තුල ව්‍යාපාර කිරීමේ පාසුකම් ඉහළ මට්ටමකට ලක් කිරීමෙන් ව්‍යාපාරිකයන් සහ ආයෝජකයන් ආකර්ෂණය කර ගැනීමට අපට හැකි වනු ඇතයි අප විශ්වාස කරනවා. එවගේම නව ගැබ්මහරා සමස්තයක් වශයෙන් රට පුරාම ව්‍යාපාර කිරීමේ අනිකුත් පහසුතාවයන්ද වැඩි කර ගැනීමට හැකිවීම මෙම ව්‍යාපෘතිය ලබා ගත හැකි තවත් විශේෂ වාසියක්. ගරු කතානායකතුමනි, 2006 සිට 2014 දක්වා වසර 9ක කාලය තුළදී අප රට සංවර්ධනය වූ වේගය පිළිබඳව ඔබතුමා හොඳින් දන්නවා. ඒ කාලයේ විවිධ අභියෝග බද්ධී වුවත් ශ්‍රී ලංකාවේ දළ දේශීය නිෂ්පාදිතය ඇමරිකානු ඩොලර් බිලියන 24 සිට බිලියන 79 දක්වා වැඩි කරන්න අපට හැකි වුණා. එහෙත් ඊට පසු 215 සිට 2019 වසර පහ තුළදී අප රටේ දළ දේශීය නිෂ්පාදිතය වැඩි වූයේ ඇමරිකානු ඩොලර් බිලියන 80 සිට බිලියන 82 දක්වා පමණයි. එම නිසා අප රටේ ආර්ථික ප්‍රතිලාභ වර්ධනය වීම සම්පූර්ණයෙන්ම අපායි අඩාල වුණා. කිසිදු ව්‍යාපාරිකින් ආරම්භ කිරීමට ව්‍යාපාරයක් ආරම්භ කිරීමට හෝ ක්‍රියාත්මක කිරීමට ඒ කාලෙදීම රජය අසමත් වුණා. 2020 වසරේදී අපි නැවත රජය බාරගත් පසුව මුළු ලෝකෙම වෙලාගත් කොවිඩ් වසංගතය අපට මුහුණ දෙන්නට සිදු වුණා. රටේ ජනතාව කොවිඩ් රෝගයෙන් ආරක්ෂා කර ගැනීමට දින 60ක් තිස්සේ මුළු රටම වසා තැබීමට අපට සිදු වුණා. මුළු ව්‍යාපාර ක්ෂේත්‍රයටම දැඩි අභියෝගයක් වලට මුහුණ දීමට සිදු වුණා. ඒ හරහා මුළු ලෝකෙම සිදු වූ ආකාරයට අප රටද පසුබෑමකට ලක්වෙමින් 2020 වසරේදී 3.6%කින් ආර්ථික සංකෝචනය වුණා. ඒ නිසා අප රට තුළ දේශීය නිෂ්පාදිත ඇමරිකානු ඩොලර් බිලියන 82 සිට බිලියන 80 දක්වා තව දුරටත් අඩු වුණා. එසේ වුවත් ජන ජීවිතයේ සතුටුදායක මට්ටමකට අඛණ්ඩව පවත්වාගෙන යාමට අප රජය සමත් වුණා. ගරු කතානායකතුමනි, රටක් හැටියට මෙම බැරෑරුම් තත්ත්වයට දිගින් දිගට මුහුණ දෙමින් අප රට නැවතත් කඩිසර වැඩබිමක් බවට පත් කරන්නට අවශ්‍යයි. අපි දැනටමත් මාර්ග කිලෝමීටර් ලක්ෂය, සැමට ජලය, නව අධිවේගී මාර්ග ඉදිකිරීම් වැනි රට පුරා ක්‍රියාත්මක කරන දැවැන්ත යරා ආර්ථිකමය පිබිදීමක් ඇතිකරගෙන යනවා. ජනතාව අතර නැවත මුදල් පරිහරණය වීම ඇතිකරවීම හරහා ව්‍යාපාරික විශ්වාසය ගොඩනංවනවා. හම්බන්තොට වරාය ආශ්‍රිත කාර්මික කලාපයක් තුළින් නව කර්මාන්ත නිර්මාණය කිරීමට අවස්ථාව උදාකර දෙනවා. රට පුරා ඖෂධ ඇතුළු අලුත් කර්මාන්ත කලාප දැනටමත් ඉදි කරනවා. එසේ කරමින් රට නැවත 6%ක පමණ වර්ධන වේගයක් ඉක්මවා යන මාවතකට යොමු කරමින් අපි බලාපොරොත්තුවයි. ගරු කතානායකතුමනි, මෙම නව පෝර්ට් සිටි නගරය පදනම් කොටගෙන ඊළඟ අවුරුදු පහ තුළදී අප රට තුළට අවම වශයෙන් ඇමරිකානු ඩොලර් බිලියන 15ක පමණ ආයෝජන ආකර්ෂණය කර ගැනීමට අපි දැන් කටයුතු කරගෙන යනවා. ඒ සඳහා අවශ්‍ය නීතිමය සහ ව්‍යාපාර කිරීමේ පහසුතා රාමුව අද මේ නව පනත තුළින් අප ස්ථාපනය කරනවා. ඒ හරහා කොවිඩ් වසංගතයේ මධ්‍යමයේ වුවද අප රටේ හැරවුම් ලක්ෂයක් අපට සනිටුහන් කරවීමට හැකි වෙනවා. මේ පනත තුළින් එක් කවුලුවකින් ශිල්ම සේවාවන් ආයෝජනකයාට ලබා ගැනීමට හැකිවන නිසා අපි බලාපොරොත්තු වන්නේ ලෝකයේ මේ ඉහළ පෙළේ ආයෝජකයන් අප රටට පිවිසෙන්නට යොමු කිරීමයි. ගරු කතානායකතුමනි, අප රජයේ නිරන්තරයෙන් ජනතාවට සවන් දෙන රජයක් බව ඔබතුමා දන්නවා. ජනතාව අදහස් අප අගය කරනවා, ශ්‍රේෂ්ඨාධිකරණයට ගරු කරනවා. ඉන් මේ පනත පිළිබඳ ශ්‍රේෂ්ඨාධිකරණය ලබා දී ඇති සියලුම උපදේශා නියෝග දෙවන කියවීමේ දීකුතු කිරීමට අපි බලාපොරොත්තු වෙනවා. ඒ සමගම ජනතා අදහස් අප සහෝදර පක්ෂ අදහස් වලටත් අහුම්කම් දෙමින් මේ පනත තවත් සංශෝධනය කිරීමට අපි බලාපොරොත්තු වෙනවා. එයින් එකක් මේ කොමිෂන් සභාවේ සංයුතිය පිළිබඳවයි. කොමිෂන් සභාවේ සංයුතිය බහුතරයක් ශ්‍රී ලාංකිකයන් විය යුතුයි යන යෝජනාව පනත තුළින්ම තාවුරු කරන්නට අපි බලාපොරොත්තු වෙනවා. ඒ අතරම කොමිෂන් සභාවේ සභාපතිද ශ්‍රී ලාංකිකයේ විය යුතු යන මතය පනත සමුලින්ම සාවරු කරන්නට අපි බලාපොරොත්තු වෙනවා.
මෙවැනි සංශෝධනයක් ඉදිරිපත් කරන්නට අවශ්‍යතාවය පැන නැගීමට හේතුව පසුගිය රජය විසින් කරන ලද ආඥා අන්න පත්වීම හරහා ශ්‍රී ලංකාවට සිදු වූ දැවැන්ත පාඩු බව අපි දන්නවා. එම අත්දැකීම් වලින් පැටගෑ අපගේ ජනතාවගේ සිත් තුළ අද දැඩි බියක් ඇති වී තිබෙනවා. එම බිය සාධාරණ බවක් අපි පිළිගන්නවා. ඒ අතරම මේ වරාය නගරයේ බිහිවන රැකී අවස්ථාවලින් 75%ක්වත් ශ්‍රී ලංකාවට වෙන් විය යුතුයයි යන රෙගුලාසියද අපි ගෙනෙන්නට බලාපොරොත්තු වෙනවා. එසේ කරනවාට සමගම අවශ්‍ය විශේෂ නිපුණතා ශ්‍රී ලාංකිකයන් සතු නොවන සමහර අවස්ථාවලදී මෙම කොන්දේසිය ලිහිල් කිරීමට කොමිෂන් සභාවට අවකාශය ලබා දිය යුතුයයි අපි විශ්වාස කරනවා. ඒ අනුව එවැනි විශේෂ අවස්ථාවලදී මෙම කොන්දේසිය ලිහිල් කිරීමට බලයක් දපවරමින් ශ්‍රී ලාංකිකයන් විශාල සංඛ්‍යාවකට රැකියා අවස්ථා සැලසෙන ආකාරයට මෙම පනත සංශෝධනය කිරීමට බලාපොරොත්තු වෙනවා. ගරු කතානායකතුමනි, 2015 සිට 2019 දක්වා කාලය තුලදී පසුගිය රජයේ මෙම ව්‍යාපෘතියේ වටිනාකම අවබෝධ කර ගැනීම සතුටට කරුණක්. ඒ හොඳම නිදිනු අන්නේ 14 අප රජය කාලෙදි ආරම්භ කළ මෙම වරාය පෝට් සිටි කිරීම 2015 සිට විවිධ හේතුන් නිසා අඩාල වූවද මන්දගාමී වූද විශාල වන්දියක් සිදු වූවද පසුගිය රජයේ මෙම ව්‍යාපෘතියේ දිගටම ක්‍රියාත්මක කිරීමයි. අද විපක්ෂයේ සිටින මන්ත්‍රීතුමත් තුමන් ඒ අවස්ථාවේදී දැක්වූ එම යහපත් ප්‍රතිචාරය නිසා අප රටට ඉදිරියේදී අත්වන්නට තියමිතව වාසිය කොටස් කරුවන්නට තුමන්ලාටත් අයිතියක් තිබෙනවා. ඒ නිසා පටු දේශපාලන කෝණවලින් නොඹලා රටේ අභිවෘද්ධිය වෙනුවෙන් තුමන්ලා ඒ අවස්ථාවල මේ පලනෙලා ගනිවි යැයි මම විශ්වාස කරනවා. ඒ අනුව අද අප රජයේ ඒ නව නගරයේ ඉදි කිරීමට ගන්නා ප්‍රයත්නයට සහයෝගයක් ලබා දෙමින් අලුත් උත්තේජනයක් රටට ලබා දීමට අද විපක්ෂයේ සිටවුවත් ඔබතුමන්ලා සහයෝගය ලබා දෙනු ඇතැයි අප විශ්වාස කරනවා. ඔබ සියලු දෙනා මෙසේ කළහොත් එම පණිවුඩය ජාත්‍යන්තරයට අප ලබා දෙන විශිෂ්ට පණිවුඩයක් බව මතක් කරන්න. එවැනි පණිවුඩයක් තුළින් අපේ රටට ගලා එන ආයෝජනය ප්‍රමාණය ඉක්මනින් වැඩි වෙන බව නිසකවම අපිට කියන්න පුළුවන්. එවිට මෙම ජයග්‍රහණය අපි සියලු දිනාටම පක්ෂභේදයකින් තොරව භුක්ති විඳීමට හැකිවනු ඇත. එසේ නම් ගරු කතානායකතුමනි, අපේ රටට ආදරය කරන රටේ ඉදිරි ගමනට ආශිර්වාද කර සිළුම් මන්ත්‍රීවරුන්ට පක්ෂභේදයෙන් තොරව මෙම පත්‍රයට සහාය ලබා දෙන ලෙස මා ඉතා උනාගමින් ආරාධනා කරනවා. හර්ෂඩ සිල්ලා මන්ත්‍රී. ගරු කතානායකතුමනි, බොහොම ස්තුතියි. අද මන් සතුටු වෙනවා අපේ ගරු අග්‍රාමාත්‍යතුමා මේ පනත ඉදිරිපත් කරයින් පස්සේ විපක්ෂය වෙනුවෙන් අපේ අදහස් කිහිපයක් මේ ගරු සභාව මත තබන්න. ඉස්සෙල්ලාම අපේ නායක විපක්ෂ නායක සජි ප්‍රේමදාස මහත්මයාත් සරත් ෆොන්සේකා මහත්මයාත් අද සමරන මේ දින නිමිත්තෙන් කරපු සියලු ඒ කතාව මමත් අනුමත කරනවා. ගරු අගමැතිතුමා කිව්වා විපක්ෂයේ සහයෝගයත් ඔබතුමා මේ අවස්ථාවේදී බලාපොරොත්තු වෙනවා කියලා ජාත්‍යන්තරයට පක්ෂපාත භේදයකින් තොරව අපි මේ වරාය නගරය සම්බන්ධයෙන් එකඟතාවයක් තියෙනවා කියලා කියන්න. ගරු අගමැතිතුමනි, අපි වරාය නගරයට විරුද්ධ නැහැ. අපි විශ්වාස කරනවා වරාය නගරය හරහා මේ රටේ ඉදිරි සංවර්ධනය පිම්ම පනින්න අපිට අවස්ථාවක් ලැබෙයි කියලා. අද වශයෙන්ම කතානායකතුමනි, අපි මැදි ආදායම් උගුලක හිර වෙලා ඉන්නේ. අපිට පස්සට යන්නත් බෑ, ඉස්සරහට යන්නත් බෑ. පස්සට යන්න බැරි හේතුව තමයි අද අපේ රටේ සමාජය හැඩ ගැහිලා ඉන්න වැඩපිළිවෙලට අපිට අඩුපඩියට වැඩ කරන්න හැකියාවක් නැහැ. ඉස්සරහට යන්න බැරි මොකද අපිට ඒ සංකීර්ණ භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරගන්න හැකියාවක් නැහැ. ඉතින් මේ රට දියුණු කරන්න නම් කතානායකතුමනි, සරල භාණ්ඩ සරල සේවා නිෂ්පාදනය කරන අඩුපඩියක් ලබා ගන්න රටක් වෙනුවට සංකීර්ණ භාණ්ඩ හා නිෂ්පාදනය කරලා වැඩිපඩියක් ලබා ගන්න රටක් බවට අපි පරිවර්තනය වෙන්න ඕන. ඒකට අපි ලෝකෙත් එක්ක එකතු වෙන්න ඕන. ඒක තමයි අපේ මතය. සමග ජන බලවේගයේ මතයත් ඒකයි.
ශ්‍රී ලංකාව ඉන්දියන් සාගරයේ කේන්ද්‍රස්ථානය හැටියට මේ කලාපයටත් කලාපයෙන් පිටටත් පාලම් බඳින්න ඕනේ. ඒ පාලම් හරහා අපිට පුළුවන් වෙන්න ඕනේ ආයෝජන ගෙනන්න, ඒ හැකියාවන් නිපුණතාවයන් ගේන්න, තාක්ෂණය ගේන්න, ආයෝජනය ගෙනල්ලා මේ රට දියුණු කරන්න. ඉතින් ඒ නිසා අපි ප්‍රතිපත්තියක් හැටියට මේ වරාය නගරය හරහා මේ රටේ සමස්ත ජනතාවට සතක් සැලසිය යුතුයි කියන තැන ඉන්නවා. මීට කලින් මේ ස්පෙෂල් ඉකොනොමික් සෝන් එහෙමත් නැත්නම් විශේෂ ආර්ථික කලාප පිළිබඳ අපි පොඩ්ඩක් කල්පනා කරලා බැලුවොත් මේවා බොහෝමයක් ලෝකේ තියෙනවා. මේක පටන් ගත්තේ ඩෙන් සියාවෝපෙන් සභාපතිතුමා 1978 චීනයේ ලිහිල්කරණයත් සමග සෙන්සෙන් වල කුඩා දීවර ගමක් පවුල් 20,000ක් හිටපු ඒක අද වෙනකොට ඒකේ සාර්ථකත්වය කොපමණද කියලා කියනවා නම් චීනයේ අවුරුදු 20ක් තිස්සේ දලදේශ නිෂ්පාදනය වසරකට 9%ක් වගේ තියෙනකොට සෙන්සෙන් ප්‍රාන්තයේ දලදේශ නිෂ්පාදනය වර්ධන වුණා අවුරුද්දකට 20%කට එහා. අද ඒක පුද්ගල ආදායම ඒ ප්‍රදේශයේ ඩොලර් 25,000 පන්නලා තියෙනවා. එතකොට ඒ හරහා ඔවුන් ඉගෙන ගත්ත දේ තමයි ඒ ලිහිල් කිරීම අවශ්‍යයි. ආර්ථිකය ලිහිල් කරන්න ඕනේ. යම්කිසි නීති ලීති ලිහිල් කරන්න ඕනේ. ඒක තමයි ජයා ජයවර්ධන ජනාධිපතිතුමා 1978 පටන් ගත්තේ මහකොළඹ ආර්ථික කොමිෂන් සභාව හරහා ඒ ආයෝජන ලිහිල් කිරීම, ජාත්‍යන්තර වෙළඳාම ලිහිල් කිරීම, මූල්‍ය බලය ලිහිල් කිරීම හරහා. එතකොට මේ ලිහිල් කිරීම හරහා ලෝකේ ඉගෙන ගත්ත හැකියාවක් තියෙනවා කියලා ඒ ආයෝජකයෝ තමන්ගේ ඒ කලාපවලට රටවල්වලට අරගෙන එන. එතකොට මේ සාක්ෂි තියෙනවා. හැබැයි අපි තේරුම් ගන්න ඕනේ මේ සාක්ෂි මේ ධනාත්මකව තියෙන්නේ ඇත්ත වශයෙන්ම කොයි ආකාරයෙන් ඒ කලාප පරිපාලනය වුණාද, ඒ කලාපවල නීතිය කොයි ආකාරයෙන්ද කියන එක මත. දැන් මම ගරු අගමැතිතුමාට අහන්න කැමති එතුමාගෙන්, දැන් ඔබතුමාලගේ ආර්ථික දැක්ම කුමක්ද? ඔබතුමාලා දිගින් දෙකටම කිව්වා අපි දේශීය ආර්ථිකය ගොඩනැගීම සඳහා නොයෙකුත් ආනයන සම්බාධක පිහිටවනවා. අපි ගිය ආණ්ඩුව කාලේ සිංගප්පූරුව සමග වෙළඳ ගිවිසුමක් අත්සන් කරන්න ගිය අවස්ථාවේදී ඔබලා විපක්ෂයේදී කිව්වා මේක කරන්න එපා, මොකද සිංගප්පූරුවේ කට්ටිය ලංකාවට ඇවිල්ලා අපේ රැකියා ගනි යනාදී වශයෙන්. බොහෝ වෙලාවට ලෝකෙත් එක්ක සම්බන්ධ වෙන්න යනකොට අපි කිව්වා අපි RCEP එක සමග, රීජනල් කෝපරේෂන් ෆෝ එකනොමික් පාර්ට්නර්ෂිප් සමග සම්බන්ධ වෙන්න ඕනේ කලාපයක් හැටියට. ඒකට ඔබලා කිව්වා නෑ, ඒකට විරුද්ධ වුණා. ඒකට විරුද්ධ වුණා. නමුත් දැන් ඔබලා මේ කරන මේ අද ඉදිරිපත් කරලා තියෙන කෙටුම්පත හරහා කිසිම නීති සම්බාධකයක් නැතුව ඕනෑම විදේශිකයෙක්ට මේ රටේ මේ කලාපේ ඇවිල්ලා වැඩ කරන්න පුළුවන්. ඔබලා කියනවා නම් මේක මේ රටට එන්න බෑ කියලා. එහෙමනම් එතන පරස්පරයක් තියෙනවා. මොකද ඔබලා දිගින් දිමටම කියන්නේ මේ නිර්මාණය කරන කලාපය මේ රටේ කොටසක් කියලා. ඒතකොට දැන් අගමැතිතුමා කිව්වා 75%ක් රැකියා ශ්‍රී ලාංකිකයන්ට දෙන්න ඕනේ කියලා. හැබැයි එහෙම දෙන්න නීතිමය පදනමක් ඔබලා ඉදිරිපත් කරලා නැහැ. එහෙම පදනමක් ඉදිරිපත් කරනවා නම් මේ කෙටුම්පතට සංශෝධනයක් හැටියට ඉදිරිපත් කරන්න වෙනවා. නැත්නම් මේක මේ අවස්ථාවේදී පාර්ලිමේන්තු සභාගැබේ කීම පමණක් හරියන්නේ නැහැ. දැන් අපි බලමු මේ අපේ තර්කය පොඩ්ඩක් බලමු. ඇයි අගමැතිතුමා ඔබතුමා මේ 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 පනත ගෙනල්ලා මේ හරහා මේ දියුණුව කරන්න බලාපොරොත්තු වෙන්නේ? දැන් මං කලින් කිව්වා වාගේ මේ නිර්මාණය කරන්නේ මෙතන සේවා සඳහා වූ විශේෂ ආර්ථික කලාපයක්. මේකේ මැනිෆැක්චරින් එහෙමත් නැත්නම් කර්මාන්ත ශාලා නැහැ. මේකේ හෙවි ඉක්විප්මන් ගේන්නේ නැහැ. මේකේ තියෙන්නේ දැනුම සම්බන්ධයෙන් අපි ලෝකෙත් එක්ක එකතු වෙන්නේ කොහොමද කියලා. අපේ සමග ජන බලවේගයේ දැක්ම තමයි දැනුම මත පදනම් වෙච්ච ඉහළ තනකකාරීත්වයකින් යුතු
මේ සමාජ වෙළඳපොළ ආර්ථිකය මේ රටේ නිර්මාණය කිරීම ලෝකෙත් එක්ක එකතු වෙච්ච. එතකොට මේ කරන්න යන්නේ ඔබලා අර දැනුම හරි හරහා සේවාවන් මේ ස්ථානයේ ඉඳලා ලෝකෙත් එක්ක එකතු වෙන්න කරන උත්සාහය. ඉතින් අපි බලා අපි හිතන්නේ මෙතනට IT වෙන්න පුළුවන්, Internet of Things වෙන්න පුළුවන්, Artificial Intelligence වෙන්න පුළුවන්, Blockchain වෙන්න පුළුවන්, Cryptocurrency වෙන්න පුළුවන්. මේ වාගේ සේවාවන් ඉහළ දැනුමක් අවශ්‍ය සේවාවන් මේ ආරම්භ කරලා අපේ maritime economy එක එහෙමත් නැත්නම් සමුද්‍ර ආශ්‍රිත ආර්ථිකය ගොඩ ගන්නවා. අපේ අගමැතිතුමා හොඳට දන්නවා ඉතිහාස පොතේ තියෙනවා පරාක්‍රමබාහු රජුරුවන්ගේ කාලේ ඉඳලා කොහොමද ලංකාව කලාපයත් එක්ක සමුද්‍ර ආශ්‍රිතව එකතු වුණේ. ඉතිහාස පොතේ තියෙනවා එවැනි ලෝකෙත් එක්ක සම්බන්ධ වෙච්ච අවස්ථාවල් වල තමයි අපේ රට දියුණු වුණේ. ඉතින් අපි ඉන්දියන් සාගරයේ කේන්ද්‍රස්ථානයේ හැටියට සමුද්‍ර ආශ්‍රිත සේවාවන් උදාහරණයක් හැටියට අපිට කියන්න පුළුවන් නැව් සමාගම් වල සේවා. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් නැව් සමාගම් වල රක්ෂණ සේවා. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් නැව් සමාගම් වලට ලොජිස්ටික් සේවා. එතකොට අපි හොයා ගන්න ඕනේ නිෂ් මාකට් එකක්. මොකද අපි විශ්වාස කරන්නේ නැහැ ඔය කොළඹ මූල්‍ය නගරය හැටියට අපිට බලාපොරොත්තු වෙන දියුණුව ලබා ගන්න පුළුවන් කියලා. ඒකට හේතුව තමයි ගරු අගමැතිතුමා රටවල් 100ක විතර මෙවැනි ආරම්භ කරලා තියෙනවා. නමුත් රටවල් 10කට වඩා මේවා සාර්ථක වෙච්ච ඒවා නැහැ. ඒකට හේතුව ගණනාවක් තියෙනවා. අපි ඒවායින් පාඩම් ඉගෙන ගන්නවා. දැන් අපි පොඩ්ඩක් මේකේ පසුබිම බලමු. පසුබිම තමයි අපේ ගරු අගමැතිතුමා කිව්වා 2014 එතුමා මේ අස්සම් කරා කියලා මේකේ ආරම්භය. අද වශයෙන්ම මම සභාගත කරන්න කැමති මේ 2002 එවකට අගමැති රනිල් වික්‍රමසිංහ මහත්මයා මේ සම්බන්ධයෙන් වාර්තාවක් මේ කතා වාර්තාවක් මේ හදලා ඒ හරහා මේ මෙතනම අක්කර හෙක්ටයාර් 116ක් ගොඩ කරන්න වැඩපිළිවෙලක් නිර්මාණය කරලා තිබුණා. ඊට පස්සේ ඒක 2004 ඒ සම්බන්ධයෙන් වැඩ පටන් ගත්තා. නමුත් ඊට පස්සේ 2005 නැවතිලා ඔබතුමාගේ ජනාධිපති ධූර කාලෙදී 2010 වැඩ ආරම්භ කරලා 2014 මුල් ගල තියලා පටන් ගත්තා. එතකොට මේකේ ඉතිහාසය ඔබතුමාත් දන්නවා අවුරුදු ගාණක් අවුරුදු 20ක් පිටිපස්සට යනවා. එතකොට 2014 ඔබතුමා ගිවිසුමක් අස්සම් කරා. ඒ ගිවිසුමට අනුව මේ වරාය නගරයේ ඉඩ ප්‍රමාණය මුළු භූමි ප්‍රමාණය හෙක්ටයාර් 233යි. ඒකෙන් හෙක්ටයාර් 108ක් ඒ සමාගමට ආයෝජන සමාගමට, ඒ කියන්නේ 146ක් ඊළඟට ශ්‍රී ලංකා රජයට විකුණන්න පුළුවන් එහෙමත් නැත්නම් සංවර්ධනය කරන්න පුළුවන් හෙක්ටයාර් 62ක් සහ කොමන් ඒරියාස් ඒ කියන්නේ උද්‍යාන වෙරළ ආදී වශයෙන් හෙක්ටයාර් 63ක් ඒ කියන්නේ හෙක්ටයාර් 125ක් එහෙමත් නැත්නම් 154ක් ශ්‍රී ලංකාවට අයිති හැටියට තමයි මේ ගිවිසුම අස්සම් කරේ. ඒ ගිවිසුමේ තියෙන එක කොන්දේසියක් තමයි ගරු කතානායකතුමනේ මම සභාගත කරන්න කැමති. මෙන්න මෙහෙම දෙයක් තියෙනවා 24.1 The project company shall be entitled to 20 hectares of marketable land as freehold land with the ownership registered in the name of the project company in accordance to clause 24(7) කියලා. ඒ කියන්නේ ඒ ගොඩ කරපු ඉඩමෙන් ගරු අගමැතිතුමා ඔබතුමා අස්සම් කරපු ඒ ගිවිසුමේ තියෙනවා හෙක්ටයාර් 20ක් එහෙමත් නැත්නම් අක්කර 50ක් freehold එහෙමත් නැත්නම් සින්නක්කර අයිතියට ඒ චීන කම්පැනිට ලබා දෙනවා කියලා. ඒ කාලේ අපි කාටත් මතකයි දේශපාලන වශයෙන් උත් කිව්වා නෑ අපි මේක ඒ පත්වෙච්ච රජය ඊට පස්සේ 2015 අත්හිටවනවා. ඒකට හේතුව තමයි මූලික වශයෙන් මේ රජයේ මේ ඉඩම විදේශිකයන්ට විකුණන්න ඒවකට රජයේ සූදානම් නැහැ කියලා.
ඒ නිසා ඒ එවකට අස්සම් කරපු ගිවිසුම වෙනස් කරලා ඒ හෙක්ටයාර් 20 හැමත් නැත්නම් අක්කර 50 සින්නක්කරේට විකුණවපු එක කැන්සල් කරලා අවුරුදු 99 බද්දකට නැවතත් ඒ ඒ ඒ ඒ ඒ ඉඩම දීර්ඝ කාලීන බද්දක් හැටියට ලබා දීලා තියෙනවා දැන් ඊට පස්සේ 2016 අස්සම් කරා නැවතත් මේ ගිවිසුම එතකොට ඒ කම්පැනියට හෙක්ටයාර් 116යි රජයේ සංවර්ධනය කරන්න පුළුවන් හෙක්ටයාර් 62යි පොදු භූමිය හෙක්ටයාර් 91යි හෙක්ටයාර් 153යි එතකොට කලින් තිබිච්ච විදියට කොම්පැනියට 146යි ආණ්ඩුවට 54යි දැන් තියෙන විදියට කොම්පැනියට 143යි ආණ්ඩුවට 157යි එතකොට යම්කිසි විදියකට ධනාත්මක විදියට අපේ රටට මේ ඉඩම් ප්‍රමාණය බෙදා ගන්න පුළුවන් වෙලා තියෙනවා සහ එක අක්කරයක්වත් සින්න අක්කරයට විකුණන්නේ නැති ගිවිසුමකට තමයි එළඹිලා තියෙන්නේ. දැන් අපි දන්නවා මේ චීන සමාගම ඩොලර් බිලියන 1.5ක විතර ප්‍රමාණය ආයෝජනය කරා. ඒක අපිට ණයක් හැටියට නෙමෙයි දුන්නේ ඔවුන්ගේ ආයෝජනය. හැබැයි අපි අමතක කරන්න නරකයි. රජයේ පාර්ශවයෙන් කියවෙන්නේ නැති දෙයක් තමයි කතානායකතුමනි රජය මේ බදු ගෙවන ජනතාවත් විශාල මුදල් ප්‍රමාණයක් මේ සඳහා යෙදුවා. ඒ කියන්නේ මේ වරාය නගරයේ සීමාවට ජලය ගේන්න විදුලිය ගේන්න ලයිට් රේල් එක ගේන්න කුළුණු මත යන මේ මහමාර්ගය ගේන්න මේ සියලු දේට වියදම් කරේ අපේ මුදල්. මේ ජනතාවගේ බදු මුදල්. එතන ඩොලර් බිලියන එකට වඩා ප්‍රමාණයක් වියදම් වෙලා කියලා තමයි කියන්නේ. ඊට අමතරව මේ වරාය නගරයේ මූද යටින් පාරක් ඒක අගමැතිතුමා හොඳට දන්නවා මං හිතන්නේ ගෝල් ෆේස් එකට එහා පැත්තෙන් මූද යටින් ගිහිල්ලා කොල්ලු පිටියෙන් මතුවෙන පාරක් මේක යට ඇත්ත වශයෙන්ම රවුන්ඩ් බවුට් එකක් පවා තියෙනවා ඒ සියලු නිර්මාණ කරලා රජය විසින් මේ මුදල් ආයෝජනය කරන්න තමයි ඒ සැලැස්මේ තිබුණේ එතකොට මම කියන්න යන්නේ ගරු අගමැතිතුමනි ඔව් චීන කම්පැනිය ඩොලර් බිලියන 1.4ක් වියදම් කරපු එක ඇත්ත. හැබැයි ඒ වගේම අපේ ජනතාවත් අපිත් අපේ රජයත් මේ සඳහා විශාල ආයෝජනයක් කරලා තියෙනවා. මම ඒකට හේතු ඇයි මම මේ කියන්නේ කියන එක පසුව මේ සඳහන් කරන්න. හැබැයි මේ පනත ගේනකොට මම විශ්වාස කරන්නේ නැහැ ගරු අගමැතිතුමා ඔබතුමා අපිට අවශ්‍ය ප්‍රජාතන්ත්‍රවාදී ඒ ඉඩකඩ දුන්නා කියලා. ඒක දෙක හේතුවක් තමයි 20 වෙනි විවස්ථා සංශෝධනයෙන් ඔබලා කිව්වා පනතක් දින 14ක් නෙවෙයි දින 7ක් ඇතුළත තමයි විශේෂාධිකරණයට යන්න පුළුවන් කියලා. හැබැයි එතන මම ඒ ගැන වැඩි කතා කරන්න නෑ. නිවාඩු දවස් තිබ්බා ඒ කෙසේ වෙතත් එක දවසයි තිබ්බේ අපිට ශේෂ්ඨාධිකරණයට යන්න. අනිත් එක තමයි මුදල් කාරක සභාවටවත් මේ පනත ගෙනාවේ නෑ. ඒක ගරු කතානායකතුමා මම මේක චෝදනාවක් හැටියට ඉදිරිපත් කරනවා. මොකද ඉස්සරනම් අධීක්ෂණ කාරක සභා තිබ්බා. ඒ අධීක්ෂණ කාරක සභාවලට පනතක් ගෙනාවහම විපක්ෂයේ පක්ෂයේ මන්ත්‍රීවරුන්ට අවස්ථාවක් ලැබෙනවා ඒ සම්බන්ධයෙන් වාද විවාද කරන්න. නමුත් ඔබලා තාම ඔබතුමා කරු කතානායකතුමනි ඔබතුමා තාම අධීක්ෂණ කමිටු එකක්වත් පත් කරලා නැහැ. කනගාටුයි. අධීක්ෂණ කමිටු නැති නිසා අපිට අවස්ථාව ගිලිහුණා. නමුත් මුදල් කාරක සභාව පත් කරලා තියෙනවා. මුදල් කාරක සභාවටවත් මේ පනත ගෙනාවේ නැහැ. ඊට පස්සේ අපේ විපක්ෂ නායකතුමා අනු දිසානායක පක්ෂ නායකතුමා අනිත් බොහෝ පක්ෂ නායකවරුන් විරුද්ධ වුණා. මේ කොරෝනා ප්‍රශ්නේ අතරතුර මේ පාර්ලිමේන්තුව විවෘත කරලා පළාත් අතර සංචරණය අපි විසින්ම මේ කඩලා මේ පාර්ලිමේන්තුව අද පවත්වලා මේ විවාදය තියෙනහ ගැන අපි ඉල්ලුවා මේක අපි සති දෙකකින් හරි කල් දාමු. මොකද මේ අවුරුදු ගානක් තිස්සේන දෙයක්. නමුත් රජය ඒකට එකඟුනේ නැහැ. ඒ නිසා කනගාටුවෙන් හෝ අපිට සිද්ධ වෙලා තියෙනවා මේ විවාදයට අද සම්බන්ධය. ගරු කතානායකතුමනි ඉතිහාසයෙන් බිඳක් මං හිතන්නේ මේ අවස්ථාවට අපි මේ තව පොඩ්ඩක් කියන්න ඕනේ. ඒ තමයි මේ 2016 එග්‍රීමන්ට් එක එකඟතාවයේ අස්සම් කරයින් පස්සේ අපේ පාට්ලි රණවක ඇමතුමාගේ භාරයේ තමයි
මේකේ භෞතික සංවර්ධන වැඩ කටයුතු සිද්ධ වුණේ. දරු අගමැතිතුමාත් පිළිගන්නවා අපි කවුරුත් පිළිගන්නවා ඉතාමත්ම හොඳට එතුමා ඒ කාර්යභාරය ඉෂ්ට කරා ඊට පස්සේ ඒ තිබිච්ච දවස් වලට අනුකූලව ඒ ගොඩ කිරීම සම්පූර්ණ වුණා පරිසර වාර්තා නැවත ලබාගෙන හරිතැංගලෙන් ඒ ඒ ඒ ඒ වැලි ගෙනල්ලා ඒ දේ කරා ඊට පස්සේ 2017 අවසානයේදී ගරු කතානායකතුමනි කමිටුවක්පත් කරා මේකේ නීතිමය සහ ආයෝජන දිරිගැන්වීම් ෆ්‍රේම්වර්ක් එක රාමුව නිර්මාණය කරන්න කියලා ඒවකට ගරු අගමැති රනිල් වික්‍රමසිංහ මහතුමා මාවපත් කරා ඒ කමිටුවේ සභාපති හැටියට ඒ කමිටුව හරහා අපි මූලික කෙටුම්පතක් ඉදිරිපත් කරා ඇත්ත වශයෙන්ම 2018 නොවැම්බර් මාසේ තමයි ඒක එන්න තිබුණේ කලින් නමුත් අවාසනාවකට විවස්ථාදායක මේ කුමන්ත්‍රණය නිසා ආණ්ඩු පෙරලිලා නොයෙකුත් ගැටලු මතු වුණා ඊට පස්සේ 2019 පාස්කු ප්‍රහාරය ආවා එතකොට අවසානයේදී 2019 සැප්තැම්බර් මාසේ තමයි අපිට මේ කෙටුම්පත අගමැතිතුමා අවසාන වශයෙන් නීතිපති දෙපාර්තමේන්තුවේ අනුමැතිය සහිතව පිළිගන්න පුළුවන් වුණේ ඒ ඒ ඒ ඒ කෙටුම්පතේ ගරු කතානායකතුමනි ගරු අගමැතිතුමාත් පිළිගන්නවා මූලික කාරණා දෙකක් තුනක් තිබ්බා එක තමයි මේක විශේෂ ආර්ථික කලාපයක් සේවා සඳහා ස්පෙෂල් ඉකොනොමික් සෝන් ෆෝර් සර්විසස් අනිත් එක තමයි මේක BOI නීතිය යටතේ ක්‍රියාත්මක වෙන්නේ BOI නීතිය යටතේ ක්‍රියාත්මක වෙන්නේ තුන්වෙනි කාරණාව තමයි මේක සිංගල් වින්ඩෝ කොන්සෙප්ට් අපේ අගමැතිතුමත් කිව්වත් තනි කවුලුවක් ඒ කියන්නේ සියලු සම්බන්ධීකරණ වැඩ කටයුතු කෙරෙන්න ඕනි කියලා මම දැක්කා පක්ෂ ආණ්ඩුවේ බොහෝ මැති අමතිවරුන් කියනවා අවුරුදු ගාණක් යනවා රෙගුලේෂන් මේ අප්‍රූවල් එකක් ගන්න පගා දෙන්න ඕනේ මිනිස්සුන්ට මේවා කරන්න ඒක අපි කවුරුත් පිළිගන්නවා ඒ නිසා මේක කෝඩිනේට් කරන්න සම්බන්ධීකරණය කරගන්න එක තැනකින් එක කවුලුවකින් කරන්න ඕනේ ඒක තමයි අර මූලික කෙටුම්පතේ තිබිච්ච එක ප්‍රධාන දෙයක් අනිත් ප්‍රධාන දේ තමයි මේක රජයේ සංස්ථාව ඊළඟ දේ තමයි නිල බලයෙන් තමයි මේ කොමිසමේ සමාජිකව පත් කරන්නේ මොකද දැවැන්ත බලයක් මේ කොමිසමේ සමාජිකයොන්ට තියෙන නිසා අවසාන එක තමයි මූලික කතාව ඒ ඒ කෙටුම්පතට අනුව මේ මේ කොමිසම හරහා නියාමනය වෙන පාලනය වෙන මේ හෙක්ටයාර් 269ක් වන භූමියේ බලය පාර්ලිමේන්තුවේ බලයට යට. එතකොට පාර්ලිමේන්තුව අධීක්ෂණයට පාර්ලිමේන්තුවට ව්‍යවස්ථාවෙන් 148 හරහා දීලා තියෙන සම්පූර්ණ මුදල් බලයට යටත් වෙන ආකාරයට තමයි මේ පළවෙනි කෙටුම්පත තිබුණේ. ඊට පස්සේ අපේ රජය පරාජය වෙලා අලුත් රජයක් පත් වුණා. ඊට පස්සේ ගරු අගමැති මහින්ද රාජපක්ෂ මහතුමා ෆර්ඩිනන්ඩ්ස් කමිටුව පත් කරා. ඒ ෆර්ඩිනන්ඩ්ස් කමිටුව හරහා ඔවුන් වාර්තාවක් ඉදිරිපත් කරා. ඒ වාර්තාවත් අපි ගාව තියෙනවා. 2020 ජූනි මාසෙ තමයි ඒකේ දාතම. ගරු කතානායකතුමනි මම මහින්ද රාජපක්ෂ මහතුමාත් සමග එකඟ වෙනවා. අර මූලික හරය ඒ විදියටම තිබුණා. මම විශ්වාස කරනවා මම හරියටම දත්ත එකින් එක බැලුවේ නැහැ. නමුත් 95%ක් විතර තිබුණේ අර මූලික මොඩලය හරහා තමයි මේ නීතිය සම්පාදනය විය යුත්තේ කියලා. නමුත් ඊට පස්සේ මොකද වුනේ? ඊට පස්සේ පිබිජා සුන්දර මහතුමාගේ මූලිකත්වයෙන් වෙන්නේ නැති මම හරියටම දන්නේ නැහැ. ගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතුමා විසින් ඉදිරිපත් කරා කෙටුම්පත. මේ කෙටුම්පත අර මූලික කෙටුම්පත් වලට වඩා හාත්පසින්ම අර මූලික කාරණා සම්බන්ධයෙන් වෙනස්. එතකොට ඒ නිසා තමයි මේ ගැටලු ගොඩක් මතුනේ. ඒ නිසා තමයි අත්ත වශයෙන්ම මේ මේ රජයට අයිති සමාගම කියන මූලික සංකල්පය වෙනස් වුනේ. ඒක ඉතාමත්ම වැදගත් දෙයක් ගරු කතානායකනි ගරු අගමැතිතුමනි මම මේ කියන්නේ. ඒ ඔබතුමා ඉදිරිපත් කරපු කෙටුම්පතේ තිබුණේ මේ සංස්ථාව මොකද මේ කොමිසමක් කිව්වට අත්ත වශයෙන්ම මේක සංස්ථාපිත මණ්ඩලයක් ඒකට ඒක රජයේ සංස්ථාපිත මණ්ඩලයක් හැටිය විවස්ථාවට අනුව තිබුණේ නමුත් ඒක මෙතනින් අයින් වෙලා තියෙනවා ඊට පස්සේ ඒක තමයි මූලික කාරණාවක් තවත් කාරණා ගොඩක් තිබ්බා 18 පාර්ශව 18 සමගි දන බලවේගයේ අපි ඇතුළු නැත් කාලය දෙනවා කියලා කිව්වා හරි කා මේ කා පාර්ශව 18ක් ගියා ශ්‍රේෂ්ඨ අධිකාරණයල
अंतिम मुखद होने श्रेष्ठाधिकार ने मेकट खुलुगेड़ी पहाड़ आज्ञा हुआ दारु कथानायक तुमने खुलुगेड़ी पहाड़ आज्ञा हुआ गहला की हुआ मेत्र मेन्न मेहुआ विवास्तावट अनुकूल न मेन मेहुआ मेहम करांड बै पार्लिमेंट्रे अधीक्षण इलियट मेह गांड बै एक हतलिस विवस्था पटहणिव मे क्रियाव करांड बै किल ये तेक्कम अभी दान्व श्रेष्ठाधिकारने जनाधिपति वेणुअट पुद्गलिक नीतिज्ञ इद्रिपात्ना आर्टिकल मैथुमा वेणुअट वेणुवेन सह ईलंगट मे मे पी बी जानसुंदर मैथुमा वेणुवेन तवात् राजे नीतिज्ञो इद्रिपात्ना इतकोट मुदल लेखांतुमा इद्रिपात् मे अदहास ईलंगट जनाधिपति लेखांतुमा इद्रिपात् अदहास सह नीतिपति तुम इद्रिपात् अदहास अतर परस्पर अतिवुना अभी कौरुद्धान्व श्रेष्ठाधिकार ने मे श्रेष्ठाधि मे मे अग्रविनिश्चकार मुखद मे पटले अब मेक तेरे ने कर्णाक उबला गिहल उबला अड़गाने मे मुखद किया कि तेरूंगारगेन अभी टाइल तेरू खल इधी ने शातम अभी विरुद्ध विनवा मेके मूलिक कारण अटक संबंधे मंग आयाचना करवा गर्वाग मैथुम अब तुम अपे सहयोग इल्वा अपे उबतुमाट अपे सहयोगे देन सूदान है भाई करुणाकर मेन मे मूलिक कारण अट पीलिवे अवधान कारुणिक अवधान यमुरा मुनो थिंग अपने पक्षपाट भेदे कि मे रटट अवश्य देखरा बुलवा फलवेणी एक गारु अगमेतुमणि मेक संस्थापित मंडले रजे यटतट गण मेक इतामत्म सुलु कार्य उबलागे व्यवस्था केटुंपाते मे मे फड़ केटुंपाते थियना मेके आरमुदल मूलिक आरमुदल डॉलर मिलियन देखाय रुपया मिलियन हारसिया अभी कथाकर डॉलर मिलियन पालोस दाहक वेडक संबंधे अनागति जनटम डॉलर मिलियन एकदास पंसिया वेदन कर लती ना गिला अब आरमुदल डॉलर मिलियन देखाय ओब तुमा इद्रिपात कर पनात के तुम भत गारु आगम है तुमने क्यूआ एक मे पार्लिमेंट सम्मत वेच मुदल प्रमाण युदवांडो ने किला ए आर मुदले कोटसाखो हटियट एक मतमायद्रिपात कथा नायक राजे की राजे संस्था वक्यन का मे व्यवस्था हितामात्म पहन मेक राजे मुदल वेदांकर मेक राजे आयतन खटियट थियान सा अभियोगे आयाचना करुणा कल्ला नवत कल्पना कर संशोधन आज्ञेन देवनी एक गर्वागमेतुमने कमीशन सभा सामाजिक अपेत ओब तुमागे केटुम पातेतिबुने नील बालेन पात्वेंडोने सामाजिक पास्तेने मुदल अमात्यांशे लेखम यूडीए कतियन अमात्यांशे लेखम महाबैंक अधिपति यानादि वासेन एक ओब तुमा अपिटत् वडा होंदट एक संशोधन करा मं गौरव करनो ओब तुमा किवा नै पास्तेनेक नेमेई अपि हद देनेक दाम केला ओब तुमा एकट परिसर एक सभापति तुम्हत एस सी सी एक सभापति तुम्हत पत्करा गारू अब तुम आकर है भाई अवसाने दी जनाधिपति तुम इद्रिपात कर लती है मैं फानते ए ओक्कम कुरुट गया कुरुट गाल की हुआ जनाधिपति तुम विसिन पास्तने को हाथ देने पात करना के हरि अभी विनाडी कट हितम जनाधिपति तुम मेरठ पीली बांधे आदर या गौरव तीन फूत गले ये तुम मेरठ अहेनी अक्न दे कराने ना किला अभी इतने अभी ओक्कम इतने इतकोट गारू अगमेतुमी उब तुम के सहोद पत्कर हद्देने हुद काट्य वेंड पुलवा है भाई पुद्गले क्वाटा नीति अखदंड बै गारु जी एल पीरिस अपे हिटब मे अधिकार ने तुम कमान ने आप वेला वदे नो डोंट वरी ए लॉ कैन नॉट बी एड होमिनम ऑनरेबल सर राइट मम किया ने मेक है औरदु विस्सकिन पास्से कौद मे रटे जनाधिपति ओबतुमा दान्नवाद ओबतुमा दान्नवाद ने औरदु 40 किन 50 किन पास्से कौद मे रटे जनाधिपति अपि दान्ने ने ऐ अपि दान्ने नति केनेक्ट ओउंट ओन केने पत करन अवस्थाव देन्ने ऐ अपि एक करन्ने एपा गरु अगमैतुमनि मे पत किरीमे बलय जनाधिपति तुमाट देन्न प्रश्नयक ने नमुत एक नील बलयेन लबा देन्न एतकोट अपिट औरदु राजपक्ष वरुण पश्य नाम राजपक्ष महितुमान मंगिता बलापुर मेरा जनाधिपति तुम कौधारी ए मुनो तोदारी कौधारी प्रश्न अन्न है भाई
ඔබලාගෙන් පස්සේ හරි ඊට කලින් අපේ ජනාධිපතිවරු රාසියක් ඉඳිවි සජිත් ප්‍රේමදාස මහත්මයාගේ ජනාධිපතිත් පස්සෙන් පස්සේ තමයි ඔබතු බාලට එන්නේ ඒ ඒ කෙසේ අනේ හරි ඒ කෙසේ වෙත අනේ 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 ප්ලීස් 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 අනේ අනේ පොඩකින් පොඩක් පොඩකින් හරි මම කියන්නේ මම මගේ තර්කය මේකයි මගේ තර්කය ගරු සභා කතානායකතුමනි ඒක පුද්ගලයට දෙන්න එපා මේ පාර්ලිමේන්තුවේ නිල බලයෙන් අපි ඒක පත් කරමු අපිට ඒකට එකඟ නොවෙන්න කිසි හේතුවක් නැහැ ඔබතුමන්ලට තුන්වෙනි එක තමයි ගරු කතානායකතුමනි මේකේ නියාමනය ඕනෑම අක්වරල ගනුදෙනු සිදු වෙන මේ වගේ ස්ථානයක ගරු අගමැතිතුමා ඔබතුමා මුදල් ඇමතිතුමා හැටියට හොඳට දන්නවා සිංගප්පූරුවේ වේවා මැලේසියාවේ වේවා වෙන රටවල් වල වේවා ඇමරිකාවේ ටෝකියෝ පැරිස් නිව්යෝක් මේ හැම තැනම ගරු අගමැතිතුමනි ඔවුන්ගේ දේශීය නියාමන ආයතනයේ මගින් තමයි මේවා නියාමනය වෙන්නේ උදාහරණයක් හැටියට මේ මැලේසියාවේ ලබුවන් සීග්‍රෙන් දිනු වෙනවා බෑන්ක් නිකාර මැලේසියාවේ යටතේ තමයි මේක සියලු දේ නියාමනය වෙන්නේ එතකොට අපි විරුද්ධ වුණා මේ නියාමනය මේ මහ බැංකුවෙන් එළියට අරගෙන SEC එකෙන් එළියට අරගෙන මේ කොමිසමට බාර දෙන එක. ඒතකොට මේ කොමිසමේ ඉන්නේ නිල බලයෙන් පත් වෙන කට්ටිය නෙමෙයි නා. ශ්‍රී ලංකාවේ පුරවැසියෝද නැද්ද කියන එක අපි දන්නේ නැහැ. ගරු අගමැතිතුමා කිව්වා දැන් බහුතරයක් නිල මේ මේ පුරවැසියෝ කියලා. අපි කියන්නේ මදි අගමැතිතුමා. ඒක ඔබතුමාට පුළුවන් නිල බලයෙන් පුරවැසියෝ පත් කරන්න. හරි එහෙම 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 කරනකොට මේ කොමිසමට ඒ බලය දෙන්න බෑ. ඒ බලය මහ බැංකුවේ තියෙනවා. එතකොට අපි අපේ අපේ නීතිඥ මහත්වරු හරි මූලික වශයෙන් තිසත් විජේ ගුණවර්ධන ෆර්මාන් කසිම් ඒ අපේ ඉදිරිපත් කරා අපේ තර්ක ඒ ජනාධිපති නීතිඥවරු ඒවා පිළිගත්තා ශ්‍රේෂ්ඨාධිකරණය පිළි අරගෙන කිව්වා ඔව් අපි ඒ සම්පූර්ණ නියාමනය මහ බැංකුවට තියෙන්න ඕනේ කියලා අපි ඒ සම්බන්ධයෙන් අපි ජයග්‍රහණයක් හැටියට දකිනවා ඊළඟට කතානායකතුමනි පාර්ලිමේන්තු බලය ගරු අගමැතිතුමා මං අත වශයෙන්ම ලැජ්ජා වුණා මේ මේ කෙටුම්පතේ ඔබගේ කෙටුම්පතේ එහෙම තිබුණ නැහැ මේ කෙටුම්පතේ පාර්ලිමේන්තුවට ගේන්න ඕනේ කියලා තියෙනවා සියලු රෙගුලාසි ගෙනල්ලා ඒ ගැසට් පාර්ලිමේන්තුවට දාලා පාර්ලිමේන්තුව අනුමැතිය ගන්න ඕනේ කියලා තියෙනවා හැබැයි ඊට අමතරව විශාල ඉඩසක් තියෙනවා you know in english you say there is a hole big enough to drive a truck through කියලා එච්චර ලොකු ඉඩසක් තියෙනවා ඒ තමයි දැන් උදාහරණයක් හැටියට කරු අගමැතිතුමා ඊයේ මේ පාර්ලිමේන්තුවේ අපි විවාද කරා වරාය නගරේ පළවෙනි ආයෝජනය බිලියන් 1ක් ඇමරිකන් ඩොලර් පාර්ලිමේන්තුවට ගේන්න කලින් මුදල් කමිටුවට ඒක ගෙනල්ලා ඒ මේ රජයේ නිලධාරීන් ඇයි අවුරුදු 12ක බදු සහනයක් මේ කට්ටියට දෙන්න ඕනේ කියන එක ජස්ටිෆයි කරා අනුරපිය දර්ශන යාපා ඇමතිතුමාගේ මූලිකත්වයෙන් අපි ඔක්කොම මේ සාකච්ඡාවට සම්බන්ධ වුණා පක්ෂ විපක්ෂ ભેදයකින් තොරව ඒක සම්මත වුණයින් පස්සේ මේ පාර්ලිමේන්තුවට ගෙනල්ලා මේ පාර්ලිමේන්තුවෙන් ඒක සම්මත කරා. නමුත් ලැජ්ජ සහගත වැඩේ තමයි ගරු කතානායකතුමනි මේ ඉදිරිපත් කරපු පනත තියෙනවා පාර්ලිමේන්තුවට ගේන්න ඕනේ නැහැ. පාර්ලිමේන්තුවේ දැන ගැනීම පිණිස පමණක් මේක සභාගත කරන්න කියලා. එතකොට කෝ අපේ 148 න් අපිට ලැබිලා තියෙන බලය කෝ මුළු මුදල් බලය පාර්ලිමේන්තුවට නම් තියෙන්නේ ජනතා බලයෙන් පත් නොවිච්ච කොමිෂන්වරු 7 දෙනෙක් කොහොමද මේ වැඩේ කරේ? Also, Mr. Speaker, if you just take your mind to the Brexit debate, of course, there are many versions of it. But one of the acceptable versions is that the British didn't want to be ruled by an unelected bunch of commissioners sitting in Brussels. That is what they said. Those people were not elected by any one of us. Those were commissioners appointed by the European Commission. එතකොට බ්‍රිතාන්‍ය නීති හදන්න බ්‍රසල්ස් වල ඉන්න කොමිෂන්වරු ඡන්ද බලයෙන් පත් නොවිච්ච කට්ටියට අපි කොහොමද අවස්ථාව දෙන්නේ කියලා තමයි මහා බ්‍රිතාන්‍ය ඒ යුරෝපියන් යූනියන් එකෙන් එලියට ගේන්න ඒ තර්කය ගොඩනැගුවේ. ඉතින් ඒ වගේ ගැටලුවක් තමයි මෙතන සිද්ධ වෙලා තියෙන්නේ. පාර්ලිමේන්තුවේ බලය හීන කරන්න අපි සම්පූර්ණයෙන් මෙම විරුද්ධ වුණා. ඒක ශ්‍රේෂ්ඨාධිකරණයෙන් පිළිගත්තා. අරගෙන කිව්වා ඒ විදිහට කරන්න දෙන්න බෑ. පාර්ලිමේන්තුවට සියලු පනත් ගෙනල්ලා ඒ අනුමැතිය ලබා ගන්න ඕනේ කියලා. ඊළඟට තව කාරණා තුනයි තියෙන්නේ ගරු කතානායකතුමනි. ඔබතුමා මං අහගෙන අගමැතිතුමා කිව්වා දේශීය ව්‍යාපාරිකයන්ට අපි ශක්තියක් දෙන්න ඕනේ කියලා. මේකේ නඩු තීන්දුව එක තැනක තියෙනවා ගරු අගමැතිතුමා
මම නීතිඥයෙක් නෙවෙයි වුණත් මම මේක කියවනකොට මම පුදුමයටපත් වුණා. obnoxious obnoxious කියලා කියනවා. ඒ කියන්නේ අප්‍රසන්නයි මං හිතන්නේ. මේ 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 කෙටුම්පත obnoxious කිව්වා. මොකක් ගැනද obnoxious කියන්නේ? එතුම් මේකේ තියෙනවා එක කොන්දේසියක් මේ වරාය නගර ඇතුලේ කවුරු හරි register වුණා. ඒ register කරන්නේ අර මේ කොමිටුව ඒ කට්ටියට පුළුවන් ලංකාවේ ඕන තැනක අපි හිතමු ඔබතුමා දැන් ඡන්දේ ඉල්ලන්නේ කුරුණෑගල ප්‍රදේශයෙන් ගරු අගමැතිතුමා ජොන්ස්ටන් අමතුමාගේ ප්‍රදේශයේ කොයි හරි පුද්ගලයෙක් එක්ක joint venture එකක් පටන් ගන්නවා joint venture එකක් පටන් අරගෙන අර තියෙන සියලු බදු නිදහස් වැට් නිදහස් ඉන්කම් ටැක්ස් නිදහස් පාවිච්චි කරලා කුරුණෑගල ආයතනයක් පටන් ගන්නවා එතකොට එහෙම කරාම කුරුණෑගල දේශීය ව්‍යාපාරිකය කොහොමද මේකේ තරඟ කරන්නේ කුරුණෑගල දේශීය ව්‍යාපාරයේ තරඟ කරන්න කිසිසේත්ම අවස්ථාවක් නැහැ එක පැත්තකින් අනිත් පැත්තෙන් we call it transfer pricing meaning that ඒ කියන්නේ මේ මේ අගය වැඩි හරියක් Tamange headquarters එකට bill කරනවා වරාය නගරේ අඩු හරියක් bill කරනවා කුරුණෑගල Tamange joint venture එකට දෙනල්ලා ඒ ලාභය බදු නෙගව මේ ලාභය භුක්ති විඳිනවා අර වැඩපිළිවෙල හරහා ඒක obnoxious අප්‍රසන්නයි කියලා කිව්වා ශ්‍රේෂ්ඨ අධිකරණය වහා මේක වෙනස් කරගන්න කියලා කිව්වා ඒක සම්මත කරගන්න ඕන නම් 3-2ක් සහ මට මතක විදියට ජනවත විචාරණයකුත් පවත්වන්න ඕනේ කියලා කිව්වා ඉතින් දේශීය ව්‍යාපාරිකයෝ ගැන එක පැත්තකින් කතා කරනකොට ගරු අගමැතිතුමා ඔබතුමා ඔබතුමාට නෙමෙයි මම මේ කියන්නේ ඔබතුමාගේ කෙඳුම්පතේ මෙහෙම දෙයක් තිබුණේ නැහැ නමුත් මේ ඉදිරිපත් කළ තියෙන කෙඳුම්පතේ දේශීය ව්‍යාපාරිකයාට විශාල පහරක් තමයි එල්ලුණේ අවසාන කාරණා දෙක තමයි ප්‍රජා රීති හදන්න ගරු කතානායක තුමනි අර කොමිසමට බලය දුන්නා අපි ස්වාමින්වහන්සේලා හම්බෙච්ච අවස්ථාවේ මගේ මේ ප්‍රශ්නේ අහුවා ගරු අගමැතිතුමා මල්වතේ මේ අවනාක ස්වාමින්වහන්සේ අස්කිරි ලේකාධිකාරී ස්වාමින්වහන්සේ අපි ඉත්‍යාපාණි කෝට්ටේ ස්වාමිනා ඒ කතාවේදීත් මං කිව්වේ අපේ සංස්කෘතියක් තියෙනවා අපි පොයට සමහරු සිල් ගන්නවා අපි බණ කියනවා පිරිත් කියනවා කතෝලික පල්ලියට යනවා මුස්ලිම් පල්ලියට යනවා හින්දු කෝවිලට යනවා ඒවා අපිට තියෙන අයිතිවාසිකම් ඒවා වෙනස් කරන්න අර කොමිසමට හැකියාවක් නැහැ ඒක තමයි අපේ සංස්කෘතිය කියලා එහෙම කරන්න මේ පනතේ තිබුණා ඒ ප්‍රජා රීති හදන්න කුළු ගැඩි පහරකින් අපේ මේ ශ්‍රේෂ්ඨාධිකරණයක කුඩු පට්ටම් කරා අපි ඉදිරිපත් කරපු තර්ක පිළිගත්තා පිළි අරගෙන කිව්වා ප්‍රජා රීති හදන්න නම් තුනෙන් දෙකකුත් ජනමත විතරණයකුත් ඔබතුමාලට පවත්වන්න ඕන කියලා. අවසාන කාරණා දෙක තමයි සංචරණ සීමා දාලා තිබුණා. කොහොමද සංචරණ සීමා දාන්නේ කතානායකතුමනි? කවුද මේක ලිව්වේ? මේ රටේ කොටසන්නම් අපේ රටේ පුරවැසියෙක්ට මේ වරාය නගරේ භූමියට ඇතුල් වෙන්න අවසරයක් ලබා ගන්න ඕනේ කියලා. කවුද මේව ලිව්වේ? කවුද දෙයනේ මේව ලිව්වේ? ඊට පස්සේ ඒක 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 අපි තර්ක කරා සංචරණ නිදහස අපේ රටේ පුද්ගලයන්ට අපේ රට ඇතුලේ තියෙන්න ඕනේ කියලා. අපි අද යුද ජයග්‍රහණය ගැන කතා කරනවා. ඒ සංචරණ නිදහස කාට කාටත් මේ රටේ ඕනම තැනක තියෙනවා. එහෙමනම් අපි කිව්වනම් එදා සංචරණ සීමා නැති කරන්න තමයි මේ යුද්ධය හරහා ජයග්‍රහණය හරහා පුළුවන් උනේ. එහෙමනම් අපි නීතිය හරහා මේ රට වෙන කොටසක් කියලා කොටස් දෙකකට බෙදලා සංචරණ සීමා දාන්න හදනවා. ඒකේ අපේ තර්කය පිළිගත් ශ්‍රේෂ්ඨාධිකරණය සංචරණ සීමා දාන්න නම් 3-2ක් විතරක් නෙවෙයි ජනමත විචාරණිකුත් ඕනේ කියලා කිව්වා කරුණා කැමැතුමනේ අන්තිම දේ තමයි මේ රටේ මිනිස්සුන්ට මේක ඇතුලේ ආයෝජනය කරන්න අවස්ථාවක් තියෙන්න ඕනේ කැමැතුමනේ ඒක නවත්තන්න එපා ඔබතුමාලා මේ පරත් කෙටුම් පතෙන් කියන්නේ අපි හිතමු දැන් පළවෙනි ආයෝජනේ ඇවිල්ලා තියෙනවානේ ඔබතුමාත් අපිත් කවුරුත් දන්න ව්‍යාපාරිකයෙක් මේ ආයෝජනය කරන්න දැන් එතුමාගේ ඒ ආයෝජනය කරන්නේ මේ පනතට අනුව නම් ඒ ලංකාවේ එතුමා හෝ වෙන කෝණ කෙනෙක් මේ එකතු කරගත්ත අන්තිමට ඔබතුමා විනාඩි 10ක් වැඩිපුර අරගෙන ඉඳලා හරි ඉතින් පොඩ්ඩක් කියන මම නවත්තනවා හරි අපි දෙන්නා හරි ඒ විදේශ විනිමය පාවිච්චි කරන්න බෑ ලංකාවේ ඇතුලේ පුද්ගලයෙක්ගේ විදේශ විනිමය පාවිච්චි කරන්න බෑ වරාය නගරයේ ආයෝජනය කරා ඒක කරන්න එපා ඒ කියන්නේ දේශීය ව්‍යාපාරිකයා ඇත්තටම ඔබතුමා දේශීය ව්‍යාපාරිකයා ගැන දේශීය මේ ආර්ථිකය ගොඩනගනවා නම් ඇයි දේශීය
ව්‍යාපාරික යට දේශීය ආයෝජක යට ඔහු අපනාන හරහා ඉතුරු කරගත්ත ලංකාවේ බැංකුවල තියෙන තමන්ගේ විදේශ විනිමය මෙහි ආයෝජනය කරන එක තහනම් කරේ ඒක කරන්න එපා ඉතින් ඔන්න ඔය මූලික කාරණා අට නිසා තමයි අපි ශ්‍රේෂ්ඨාධිකරණයට ගිහිල්ලා මේ අපේ විරුද්ධත්වය ප්‍රකාශ කරේ දැන් මම අවසන් කරන්න ඊට වඩා මේ ශ්‍රේෂ්ඨාධිකරණය බැලුවේ නෝන නැ මේ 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 අපි ශ්‍රේෂ්ඨාධිකරණය කරන්නට ගිහිල්ලා ශ්‍රේෂ්ඨාධිකරණයේ ගරු විනිසුරු තුමන්ලා බැලුවේ මේක විවස්ථාවට පටහැනිද නැද්ද කියන එක විතරයි නමුත් ගරු අගමැතිතුමා අපි දන්නවා මේක විවස්ථාවට එහා ගිය දෙයක් ප්‍රතිපත්තිමය දෙයක් ප්‍රතිපත්තිමය දෙයක් ෆොරිනර්ස්ලා විදේශිකයෝ පත් කරන්න පුළුවන් කියලා මේ මේ ශ්‍රේෂ්ඨාධිකරණයෙන් කිව්වා අර පුද්ගලික නීතිඥතුමා ජනාධිපති ලේකම් වෙනුවෙන් පෙනී හිටිච්ච රමේෂ් ඩිසිල්වා මහත්මයා කිව්වා මේ ෆොරින කෙනෙක් අගවිනිසුරු වුණත් මේ රටේ වෙන්න පුළුවන් කියලා. එතකොට මෙතන මහා ලොකු පරස්පරයක් තියෙනවා. එතකොට විවස්ථාවෙන් පුළුවන් කියලා ඔබතුමන්ලා කියනවා. හැබැයි අපේ ප්‍රතිපත්තිය ඒකද? ඒකද අපේ ප්‍රතිපත්තිය? ඒකද ප්‍රතිපත්තිය? අපි බලන්න ඕනේ ප්‍රතිපත්තිය. ප්‍රතිපත්තියෙන් බලන්න ඕනේ මේ විදේශ භූ දේශපාලන ප්‍රශ්න දිහා අපි තේරුම් ගන්න ඕනේ. අපි එක රටකට විතරක් සීමා නොවෙන්න ඕනේ. මේ වරාය නගරයේ තුර චීන, ඉන්දියානු, ඇමරිකානු, ජපාන, යුරෝප, මැද පෙරදිග, ඕස්ට්‍රේලියානු මේ සියලු කණ්ඩායම් මේකට එකතු කර ගන්න ඕනේ කියලා. ඉතින් ඒ නිසා අපේ අගමැතිතුමනි මේ අපි දැම්මන් ඉදිරිපත් කරන්නේ නැහැ. අපි සංශෝධන 8ක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ සංශෝධන 8 මම මේ කියපු කාරණා සම්බන්ධයෙන් පමණයි ඉදිරිපත් වෙන්නේ. සහ පොලිසියක් මේක ස්ථාපනය කරන්න ඕනේ කියන එකත් අපි කියනවා. අපි ඉල්ලනවා දරුවාගමැතිතුමනි. අද අපි සංශෝධන ඉදිරිපත් කරාම ඕනනම් අපි එන්නම් ඔබතුමාත් එක්ක සාකච්ඡාවකට. අපි සාකච්ඡා කරමු. ඔබතුමාලා සත්භාවයෙන් නම් ඔබතුමා අපේ සහයෝගය ඉල්ලන්නේ. අපි සත්භාවයෙන් සාකච්ඡා කරමු. සාකච්ඡා කරලා අපි එකඟ වෙමු. මේව හොඳද හොඳ නැද්ද කියලා. හොඳනම් අපි අපේ සහයෝගය ඒ ආකාරයෙන් දෙන්න අපිට හැකියාවක් තියෙනවා ඔබලායි සියලු දේට එකඟ වෙනවා නම්. මම අවසන් කරන්න කලින් කිහිප දෙනෙක් තියෙනවා මට විනාඩියයි දෙන්න විනාඩියක් දෙන්න යම් කිසි පුද්ගලයෝ කණ්ඩායමක් මේකේ සෑහෙන වැඩ කොටසක් කරා ඒ තමයි මේ කොමිටියේ හිටපු සරත් රාජපතින ජනාධිපතිතුමා අපේ මහත්මයාගේ සිරිසේන මහත්මයාගේ උපදේශකතුමා යුවන්ජන් විජේතිලක හිටපු නීතිපතිතුමා ආනන්ද ජයලත් මහ බැංකුවේ නියෝජ අධිපතිතුමා තිලං විජේසිංහ පබ්ලික් ප්‍රයිවට් ආයතනයේ සභාපතිතුමා දුමේන්ද්‍ර රත්නායක BOI එකේ වකට සභාපතිතුමා මංගල යහපමැතිතුමා අසංග ගුණවංශ මැතිතුමා දුමින්ද හුලංගම මැතිතුමා ඊළඟට ඒ සම්බන්ධය කරපු ට්‍රෙවින් ෆර්නාන්ඩෝ බුල්ල මැතිතුමා සහ අගමැතිතුමාගේ වකට ලේකම් සමන් ඒකනායක මැතිතුමා ඊළඟට අපි පුළුල් සාකච්ඡාවක් කරා මේ පුළුල් සාකච්ඡාවට බොහෝ දෙනා එකඟ වුණා ඒකට නීතිපති දෙපාර්තමේන්තුවෙන් 12 දෙනෙක් අපේ කණ්ඩායමේ හිටියා අපේ අලිසබ්රි මහත්මයා හොඳට දන්නවා ඇති සංජය රාජරත්න මහත්මයාගේ නායකත්වයෙන් ඒකට සහිඩ බාරි මැතිණිය හිටියා සුරේෂ් ඥානරත් මහත්මයා හිටියා සුමිත් දරුවර්ධන මහත්මයා හිටියා ඒ වගේ 12 දෙනෙක් එක්ක සාකච්ඡා කළ පුළුල් සාකච්ඡාවකින් පස්සේ තමයි අපි මේ කෙටුම්පත් ඉදිරිපත් කරේ අවසාන වශයෙන් අපි විදේශ සමගත් මේවා සාකච්ඡා කරා ෂර්මන් ඇන් ස්ටර්ලින් කියන කට්ටිය අපිට ප්‍රෝ බෝනෝ ඇඩ්වයිස් දුන්නා ක්ලිෆර්ඩ් චාන්ස් අපිට ප්‍රෝ බෝනෝ ඇඩ්වයිස් දුන්නා ඊළඟට ඩෙලොයිට් एक स्पेशल इकोनॉमिक जोन स्पेशलिस्ट अपने खटा फाइनेंशियल इंस्टीट्यूट मेरिल लिंच के हिट सभापतिमा इलांग दुबई इंटरनेशनल फाइनेंशियल सेंटर के हिट प्रधानियादि बहुत दिन आप उदाव कर अभी चेक पोर्ट सिटी के मैनेजिंग डायरेक्टर मिस्टर यांग समकत साकच्चा करा तुलसी अलविहार समकत साकच्चा करा ඒ සියලුම දෙනා සමග සාකච්ඡා කළා තමයි අපි අර කෙටුම්පත ගෙනාවේ. ඒ නිසා මම අවසන් කරන්න අවසාන වශයෙන් දරු අගමැතිතුමනි සමග ජන බලවේගය මේ වරාය නගරය සාර්ථක වෙනවට අකුල් හෙලන්න සූදානම් නැහැ. හැබැයි ඔබලා මේ ගෙනල්ලා තියෙන කෙටුම්පත පිළිබඳව ගැටලු රාශියක් තියෙනවා. ඒ නිසා කරුණාකරලා අපිට පුළුවන් නම් මේ කෙටුම්පත අපේ යෝජනාත් අපේ සංශෝධනත් පිළි අරගෙන ඉස්සරහට යන්න අපිට එහෙමනම් සාකච්ඡා කරන්න පුළුවන් කියමින් මට කාලය ලබා දීම සමග සම්බන්ධයෙන් ස්තුතිවන්ත වෙමින් මම අවසන් කරනවා බොහොම ස්තුතියි. තුමා විනාඩි 25ක් වැඩිපුර ගත්තා. අජිත් නිමාත් කබ්‍රාල් මැතිතුමා. ගරු කතානායකතුමනි මා ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා මට මේ විවාදයට සම්බන්ධ වීමට අවස්ථාව ලබා දීම පිළිබඳව මට පෙර කතා කරපු මන්ත්‍රීතුමා මම හිතන්නේ කරුණු රාශියක් කතා කරුවා ඒ වකට
හිටපු අගමැතිතුමාට එතුමාට ඒ කරුණ කියන්න බැරි වුණාට අපේ අගමැතිතුමාට කියන්න පුළුවන් වීම ගැන මම සතුටු වෙනවා. ඒ කාලේදී ඒ කාලේ හිටපු අගමැතිතුමාට ওই කතන්දරේ කිව්වනම් ඒව අහන්නේවත් නැහැ. ඒ නිසා අද අපේ අගමැතිතුමාට ඒ කරුණ පැහැදිලි කරලා දෙන්නට එතුමාට අවස්ථාව ලැබීම ගැන මම සතුටු වෙනවා. ඒකට මට එක බියක් තියෙනවා. එතුමා කියපු විදිහට ඊළඟ ජනාධිපති දූරයට පත් වෙන්නට තිබෙන්නේ රාජපක්ෂ වරේ කියලා කිව්වා. මම හිතන්නේ ඒ කතාවේදී සජිත් ප්‍රේමදාස විපක්ෂ නායකතුමා සෑහෙන මේ අපහසුතාවයට පත් වෙන්නේ නැති එතුමාට ඊළඟ කතාව ලැබෙයිද කියන එකත් පොඩි සැකයක් තියෙනවා. ඒ කෙසේ වුණත් මට හිතෙන්නේ මේ එතුමාගේ කතාවේ කරුණු දෙක තුනකට පමණක් මම උත්තර දීලා ඊට පස්සේ මගේ කතාවට මම විවිසෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. එතුමා කිව්වා මේ එක්ස් ඔෆිෂියෝ ඔෆිෂර්ස්ලව පත් කරන්න අවශ්‍යයි කියලා මේ විවිධ කොමිෂන් සභාවලට එතනදී අපේ කතානායකතුමනි මට කියන්නට අවශ්‍ය මමත් මහා බැංකුව අධිපතිවරයා හැටියට අවුරුදු 9ක් සේවය කළ තියෙන පුද්ගලෙක් මම දන්නවා බොහෝ අවස්ථාවලදී රජයේ සේවකයන් රජයේ ඉන නිලධාරීන් විවිධ කොමිෂන් සභාවලට ටෙන්ඩර් බෝඩ්ස් වලට ගියාම ඒ අමාත්‍යංශයේ වැඩ කටයුතු වලට සෑහෙන බලපෑමක් සිදු වෙනවා. ඉතින් ඒ නිසා මම හිතන්නේ දක්ෂ පුද්ගලයෝ ඉන්නවා නම් රටක ඒ පුද්ගලයන්ව වෙනමම පත් කරලා ඒ පුද්ගලයන්ගෙන් ඒ වැඩ රාජකාරී ගන්නට අපේ පරිපාලන සේවයේ පුරුදු වෙනට අවශ්‍යයි. හැමතිස්සෙම මේ පත් වෙලා සිටින නිලධාරීන්ව හැමතිස්සෙම ඒවට කැඳව වෙන ඒ අයට මේ ඒ වැඩ කටයුතු බාර දෙන්න නැතුව තුන්වෙනි කාරණාව තමයි ගරු කතානායකතුමනි මේ භූමි ප්‍රදේශයේ පිළිබඳව එක ඒ මන්ත්‍රීතුමා කිව්වා මේ චීන සමාගමට හෙක්ටයාර් 116ක් දැන් ලැබිලා තියෙනවායි කියලා මේ පොයින්ට් ඔෆ් ආඩර් නමේ අවුරුද්දකට පොයින්ට් ඔෆ් ආඩර් මම ඔබතුමාට බාධා කරන්නේ නැහැ ගරු ඇමතුමා මම කිව්වේ සජි ප්‍රේමදාස මහත්මයාගෙන් පස්සේ සමහර වෙලාවට හරි හරි ඔයිසුදි ඔබතුමා කරගෙන යන්නේ මම මේ අවස්ථාවේදී ගරු කතානායකතුමනි මම මේ අවස්ථාවේදී විශේෂ ඉල්ලීමක් කරනවා මම මේ අවස්ථාවේදී විශේෂ ඉල්ලීමක් කරනවා ගරු විපක්ෂ නායකතුමාගෙන් කිසියම් ආකාරයක විනය පරීක්ෂණයක් කරන්න එපා අපේ හර්ෂ දිසිල්ව මැතිතුමා වෙනුවෙන් එතුමාට සමාව දීලා එතුමාට එතනින් එහාට ඒ කරුණ ගැන කතා කරන්න එපායි කියලා මම ඉල්ලීමක් කරනවා. Thank you. බොහොම ස්තුතියි. සර් ගරු කතානායකතුමනි ගරු විපක්ෂ නායකතුමා තර්ජන කෙරුවා හර්ෂිල මහත්තයාගෙන් නැගිලා කියන්නේ නෑ එතුමා හරි බොහොම ස්තුතියි. ඔබතුමා කතා කරගෙන යන්නේ මේක බාධා කරන්න එපා අපේ ගරු කතානායකතුමනි තුන්වෙනි කාරණාව තමයි මේ භූමි ප්‍රදේශයේ මුලින්ම හෙක්ටයාර් 270ක ප්‍රමාණයක් තිබුණා. ඒක වෙන් කළා තිබුණේ පොදු කටයුතු සඳහා හෙක්ටයාර් 90ක් රජයට සම්පූර්ණ බලය ඇතුව හෙක්ටයාර් 90ක් අවුරුදු 99ක කාල සීමාවකට චීන සමාවකට ඊට පස්සේ උනේ මේ පසුගිය රජය මේ කටයුතු අනවශ්‍ය ලෙස නතර කරපු නිසා ඒ අයට වන්දියක් ගෙවන්න සිදු වුණා. ඒ වන්දිය ගෙවන්න සිදු වෙලා ඒ වන්දිය වෙනුවට අර රජයට ලැබිලා තිබෙන භූමි භාගයෙන් හෙක්ටයාර් 28ක් ලබා දෙන්නට සිදු වුණා මේ චීන සමාගමට. අන්න එතන තමයි මේ චීන සමාගමට හෙක්ටයාර් 116ක් ලැබුණේ අන්න ඒ නිසා. වෙන කරුණක් නිසා නෙමෙයි. ඉතින් ඒ නිසා අපි ඒකත් මේ වෙලාවේ මතක් කරලා දෙන්නට කැමතියි. Honorable Speaker, I would now like to get down to the main thrust of my submissions today. I think the background as far as this port city law is concerned must be clearly established. First of all, I think we had to understand that since 2015 there has been a regular deterioration of our economy. Up to 2014, as the Honorable Prime Minister mentioned in his speech, we found that the GDP of our country improved from $24 billion in 2006, in 2005, right up to $79 billion by 2014. However, the country hit a stagnant patch, and as a result of that stagnant patch, we found that we have been at the same position for the last 6 years. So I think we now need to understand that as a result of that situation,
We have had a rising debt, particularly the foreign debt, falling GDP, drop in the world rankings, particularly the doing business rankings. We found that in 12 instances, Sri Lanka has been dropping its ranking regularly over the past 5 years, from 85th position right down to 99th position. So we need to do something in order to move away from that situation. We have found that our reserves are low. The currency has a tendency to depreciate. We had high interest rates right up to 2019, and our ratings were downgraded consistently during the period of the Yahapalani. At the same time, we also found that the foreign direct investment, Honorable Speaker, was also dwindling. In 2014, the foreign direct investments were 1,635 million, but it gradually reduced each year, and only by 2018 there was an increase up to 2,367 million. But at the same time, we now need to have a new impetus to our economy in order to go forward. We have already fixed some of these problems. We have found that our interest rates are today much more manageable. We have slowed down the rupee depreciation, and in due course, once the economy gets back to normalcy, after the COVID impact is reduced, we would be able to appreciate the currency. We have responded to the COVID situation quite magnificently. As I mentioned in yesterday's speech in Parliament, we have already expended 138 billion rupees in order to ensure that the country is brought to some position where we can go forward with certain element of confidence. We are fast-tracking stagnant and development projects. We are improving our doing business indicators. We are increasing our public investment. As the Prime Minister, Honorable Prime Minister mentioned, we have started the 100,000 square, 100,000 kilometers road drive, the water for all. Those projects are driven in order to ensure that Sri Lanka will get back to the fast track of development. But at the same time, Honorable Speaker, we have to provide more opportunities for FDI as well. We need a new burst of at least $3 billion to come into the country on an annual basis in order to ensure that we maintain growth rates of at least 6% in our country. So that's why we have identified certain key projects in our country as being the ones that will take this country forward. The port city is one of them. The port city has tremendous potential, and we need to ensure that the port city will be one of the drivers of the development activities in our country. We already had identified the Hambantota port, but unfortunately that is no longer under our purview. But we need to ensure that at least the Hambantota industrial zone is also given the impetus to go forward. Yesterday, this August Assembly approved a strategic development project with relation to the in relation to the tire projects that is being already done in the Hambantota zone. Those are important projects that will take our country forward. At the same time, various strategic development projects are also being mooted now, and the farmer zone will take our country forward. But with all that, Honorable Speaker, we need to have a game changer. We need to have a turning point in our country's economic march. And we identify the port city as being one of those areas in which we can make a significant change to, in order to have a game-changing turning point in the history of our nation. We have 269 hectares of land, and this is a very special land because it has been reclaimed, and at the same time it is adjoining the capital of Sri Lanka. And with that, we have the potential now to build it the way we want. We have the potential to make it work the way we want, and that's why we need to get it right this time. There have been many instances where we talk about missing the bus, and we are quite good at that. We consistently say we missed the bus in such and such a year, we missed the bus in another year, and we missed the bus again. This time we can't miss the bus. We need to create an impact where we can compete, Honorable Speaker, with Dubai, with Schengen, with Port Kiang, with Singapore. We have been only talking in the past. We now need to we need now to convert our talk into action. That's why we have to make a compelling value proposition as far as the Colombo Port City is concerned. It must be a place where people will come and come because it is efficient, because it has speed of delivery, because it is consistent, because it gives a secure environment for investors. So we need to create that atmosphere.
We need to create that environment in order to ensure that people from all over the world can come into Sri Lanka and make Sri Lanka their hub for their future. So that's not easy. That's going to be a tough call. And that's why we have to do it in such a way that we can have an enabling law that will support that kind of activity. Our enabling law, Honorable Speaker, must be such that it will provide the space for the Commission to do their work and provide the confidence for investors to come in and invest in Sri Lanka and invest in the port city activities that they would be doing themselves. So the proposed law will be amended, as I said earlier and as already mentioned by the Honorable Speaker, in accordance with what the Supreme Court has already stated. At the beginning itself, Honorable Speaker, we took that stance. We never said we are going to push through this legislation the way we have drafted it only. We are humble enough to admit that there may be certain instances where the expert knowledge of the Supreme Court will determine in the best way possible for our country and in the determination of the Constitution, they can give us the advice as to how this should be structured. So nobody must say that it was a kulugada pahara or some obnoxious term like that. It's nothing like that. It's a question of submitting the legislation, the intended legislation to the Supreme Court, Supreme Court giving the determination in accordance with their own mandate, which is given in the Constitution. And once that is given, we as the Parliament and as the government, we will respect that position of the Supreme Court and we will enact the law in accordance with what the Supreme Court has also given us the guidance. And that's what we would do tomorrow. So we are encouraged because the opposition also already, the member who spoke, has mentioned that they too would like to support the particular piece of legislation. And we are happy that they have been also doing that, because we find that even the leader of all these people in the Samagi Jana Balavegya, Honorable Ranil Wickremesinghe, had supported this very, very, very intently. In fact, I would read to you, Honorable Speaker, that in the 2018 World City Summit, international conference held in Singapore, Prime Minister Ranil Wickremesinghe was the keynote speaker, and he promoted the revamped Port City project at a time even when the land was not complete. Even when the land was not complete, he promoted this. Mr. Arisha Silva, can you please sit down? I listened to you intently for 30 minutes. Why don't you make a point of order? I said we will support you, Honorable Minister. Sit down and listen, the condition that you accept our few amendments. Thank you very much. I listen patiently to him, Honorable Speaker. Become a little more flexible to understand these points. Then, at the same time, the UDA signed a master plan with the development control. The Sri Lanka president attended the deed transferring ceremony at that time. Then, one of the ministers, a key minister of that government, he mentioned this, which I must read out to you. It was very important because he said, Honorable Speaker, he said that the construction of a 60-storied building would be completed by 2025. This is in the port city. And the best answer we can give to the critics is to go to the 60th story once the building is completed and see if Colombo would sink. This is an open challenge, and I wish to mention the names of those who made bland criticisms on the project on its opening day. So they supported it. So I hope in 2025, these ministers, when they are MPs now, would come to that project. And they can even mention the names of those who criticized it. And I do hope that their names won't be there in that list of MPs who had criticized, because we don't want them to be in that list. We want them to support this project. So what are we intending to do, Honorable Speaker, with this law? We intend to create a single window of support to all investors who are coming to Sri Lanka. It will be operated by an efficient commission, and we will provide attractive and competitive benefits, and we would be consistent as well as ensure the safety of these investments. All that is provided in the law that we are going to pass tomorrow, and we hope that you will support that. The commission itself will consist of 5 to 7 persons. We have already agreed to the proposals of many people who suggested that we should have a majority of Sri Lankans in that commission, and we would provide for that. We would also provide for the position that the chairman would be a Sri Lankan.
And I think one of the reasons that had to be accommodated was, and the fear that people had, was that we would do a Yahapalana stunt at that time. Because we found that for the first time, we had a foreigner coming in and becoming the governor of the central bank, and we all know what happened. And we are still trying to get him back to answer for the sins that they had done. So we would make this commission to be the single window that will provide all the services and all the guidance to investors who are coming. We know, Honorable Speaker, how many times people have to go to various government institutions in order to get their things done. Whenever they have to get anything done, they have to rustify in corridors. They have to wait for people to come. They have to wait for excuses. And we want to eliminate that so that we can go up the ranking as far as doing business is concerned. That's why this special commission will be able to liaise with all the other institutions and then provide the service to those who are intended to have this service. If this is a successful project, and we are endeavoring to make it so, we are making every effort to ensure that this project will be successful. And if it is successful, we would have, Honorable Speaker, a state-of-the-art international financial city. It will compete with Singapore. It will compete with Dubai. It will compete with Schengen. So that's the type of model that we are hoping to create in this port city. And we know that the 1 hectare of land will be a minimum of 1 square meter of land there could be, I think, valued at around $2,500 per square meter. And if so, the 69 hectares that Sri Lanka would enjoy with complete rights of sale as well, of leasing out for 99 years, whenever we want to, that itself could yield us $1,725 million. $1,725 million in addition to what the Commission would receive as the 1% charge on all the other transactions that the port city or the company would be handling. So this will be the benefits that we would enjoy as a government, and that this would be the envisaged earnings that are due to the consolidated fund. And we are happy to support that because it will also provide the additional opportunity for all these investments to take place. So $15 billion worth of investments in the next 5 years, 200,000 jobs and livelihoods opportunities during the construction stage, 83,000 USD-based jobs in 5 years, and it would also provide people of our country to be able to work within this port city and earn dollar-based jobs. Today they have to go to all parts of the world. Today they have to go to other parts of the world to enjoy dollar. You have five. We have consumed 5 extra minutes. Maybe another 5 minutes and I will be finished with that, Honorable Speaker. And we would have a gradual improvement in Sri Lanka doing business. There would be a major impetus for conferences, tourism, theme parks, and we will have 5.7 million square meters of built space, and it would add approximately $4.5 billion to the GDP of our country in the first few years, and thereafter at the rate of around $12 billion of additional GDP to our country, and that would make a vast difference to this $80 billion GDP country that we have been having in the past. There have been many criticisms that have been leveled by the opposition. I believe the speakers who follow me would be dealing with those, so I won't go into depth in relation to applying into responding to those. But at the same time, I only wish to talk to you today about one item, which is about money laundering. I'm familiar with the controls that Sri Lanka has put in place in order to deal with money laundering, because at the time that I was the governor of the central bank, we had to deal with money laundering with the law, and then that has given me the experience, and I know what that law can do. That is why that law has not been touched, Honorable Speaker, in this enactment of the new act. That law will prevail. That law is available to be used for any kind of a situation where there is any money laundering. So we need not fear at all. We can ensure that those protections are provided. And sometimes those people who have been talking about these, they have other regimes that have money laundering
suspicions be cast, particularly certain cities which has made investments in their own countries. So I think we need not fear, because Sri Lanka has the ability to ensure that money laundering is not an issue in Sri Lanka. Lastly, I want to make an invitation, Honourable Speaker, to the opposition. They have, I believe, seen the benefits of this, because they themselves supported that when they were in power. So we are hoping that they would do the same tomorrow when the bill is taken up for voting. Mama aayachana karana vipakshayata garu ape garu agrathithuma kala wagema me avasthavedi me panatata ounge sahayogayat laba deela idiri kaaleedi e ayata ekaṭa kiyanna puluwan wenawa garu kathanaayaka thumeni e ayat me panatata sahayogaya laba deela me rate harum lakshayata ඒ අය සහභාගී වුණා කියන කතාව කියන්න පුළුවන් වෙන විදිහට කරන්නට ඒ ඒ ආරාධනාවත් කරමින් මගේ වචන සල්ප අවසන් කරනවා. ඔන්න බ්‍රඩික් කරනවා දැන්. You have 7 minutes. Why sir 7 minutes my time 8 minutes sir. 9 minutes. Yes. But anyway the opposition has made use of sir. Yeah. எங்களுடைய பார்ட்டி ஒரு தமிழ் தேசிய கூட்டமைப்பு டிஎன்ஏ செப்பரேட்டான பார்ட்டி எங்களுக்கு தரக்கூடிய டைமை கழிக்க முடியாது. ஆல்ரைட் யூ கோ ஹெட் வித் யூ திஸ் திங். நன்றி சபாநாயகர் அவர்களே. இன்று விவாதத்துக்கு எடுக்கப்பட்ட துறைமுக நகர பொருளாதார ஆணைக்குழு சம்பந்தமாக இன்று நடைபெறுகின்ற இந்த விவாதத்திலே இந்த ஆணைக்குழு கடலை நிரப்பி கட்டிடங்களை கட்டி தனியொரு நாடாக இந்த ஆணைக்குழுக்கு கொடுக்கப்படுகின்ற அதிகாரங்கள் அத்தனையும் எங்களுடைய இந்த இலங்கை நாட்டிலே சம்பந்தமில்லாத வகையிலே அதிகாரங்களை குவிக்கப்பட்ட நிலையிலே நீதிமன்றம் தன்னுடைய தலையிட்டால் சில விடயங்களை இந்த நாட்டுக்குள்ளே இருக்கின்ற அதிகாரத்தோடு செயல்படுத்துகின்ற ஒரு வரையறையை கொண்டு வந்ததை இங்கு காணக்கூடியதாக இருக்கிறது. நீதிமன்றம் தலையிடவில்லை என்றால் இலங்கை நாட்டுக்குள் இன்னொரு நாடு சகல அதிகாரங்களோடும் அது செயல்படக்கூடிய வகையிலே இந்த அரசாங்கம் அந்த துறைமுகத்து அந்த திட்டத்தை இந்த ஆணைக்குழுக்கூடாக தெரிவு செய்யப்படுகின்ற நபர்களுக்கூடாக முழு அதிகாரங்களையும் அவர்கள் செலுத்துகின்ற வகையிலே தான் இந்த கோட் சிட்டியானது உருவாக்கப்பட்டது. நான் சில கேள்விகளை இந்த அரசாங்கத்திடம் கேட்க முனைகிறேன். அகிம்சை போராட்டத்திலே சமஸ்தியை வேண்டி எங்களுடைய பெரியவர்கள் போராடினார். அகிம்சை போராட்டத்திலே போராடுகின்ற பெரியவர்கள் நையப்புடைக்கப்பட்டு இதே நாடாளுமன்றத்திலே இரத்தங்கள் சொட்ட சொட்ட வந்து தங்களுடைய கருத்துக்களை சொல்லுகின்ற போது அந்த அகிம்சை கூட மறுக்கப்பட்டது. இந்த ஆயுத போராட்டத்தின் ஊடாக எங்களுடைய இனத்தினுடைய விடுதலையை பெற வேண்டும் என்று சொல்லுகின்ற போது பயங்கரவாதிகள் பிரிவினைவாதிகள் என்றெல்லாம் எங்களுடைய மக்களை பிரித்தாளுகின்ற அல்லது அவர்கள் பயங்கரவாதிகள் என்று சொல்லுகின்ற சொற்பதத்தோடு இந்த அரசு இருக்கின்ற வருகின்ற போன அரசுகளும் அந்த சொற்பதத்தோடு தான் எங்களுடைய மக்களை பார்த்தார். இன்றைக்கு எங்களுடைய தேசத்திலே இருக்கின்ற நிலவரங்களை பார்க்கின்ற போது எங்களுடைய பூர்வீகம் சிதைக்கப்படுகின்ற ஒரு நிகழ்வு அங்கு நடைபெறுகிறது. திட்டமிட்டு நிலங்கள் அபகரிக்கப்படுகிறது. வனலாகாவின் அந்த இலாகாவினுடைய திட்டத்தினூடாக மகாவலி வலயம் என்ற அந்த வலயத்தினூடாக நிலங்களையும் எங்களுடைய மக்களுடைய விவசாய அத்தனையும் நடுவன் அரசுக்கு கொண்டு வருகின்ற வாய்ப்பை உண்டு பண்ணுகின்ற
குதைபொருள் என்று சொல்லுகின்ற ரீதியிலே எங்களுடைய மக்கள் எங்களுடைய பிரதேசத்திலே இருக்கின்ற பழங்கால வரலாற்றை கொண்ட அந்த விடயங்களை மாற்றி அமைத்து புத்த கோயில்களை கட்டுவதற்கான முயற்சியை மேற்கொள்கின்ற சூழ்நிலைகள் காணப்படுகிறது. இன்றைக்கு பயங்கரவாத தடை சட்டம் என்ற ரீதியிலே பல பேரை கைது செய்கின்ற நிகழ்வுகள் இன்றைக்கு இடம்பெற்றுக் கொண்டிருக்கிறது. ஆனால் இந்த இப்பொழுது பேசப்படுகின்ற பொருளாக இருக்கிற இந்த ஃபோர்ட் சிட்டி என்பது சகல அதிகாரங்களையும் ஒரு நாட்டிலே இன்னொரு நாடு என்று சொல்லுகின்ற வகையிலே எல்லா அதிகாரங்களையும் கொண்டிருக்கின்ற போது ஏன் அதிகார பரவலாக்கல் வேண்டும் என்று கேட்கின்ற எங்களுடைய தமிழினத்தை பிரித்து பார்க்கின்ற அவர்கள் பயங்கரவாதிகள் என்று சொல்லுகின்ற வகையிலே எங்களுடைய சிந்தனைகள் இருப்பதாக இருக்கிற இந்த சூழலிலே இன்னொரு நாட்டிற்கு வெளிநாட்டில் உள்ளவர்களும் உள்நாட்டில் உள்ளவர்களும் ஒரு குழுவாக அமைந்து அந்த அதிகாரத்தை கையாளுகின்ற மாகாண சபை அதிகாரங்கள் இந்த அரசாங்கம் மாகாண சபையை இல்லாதொழிக்கின்ற திட்டங்களை பல கூக்குரல்கள் இப்பொழுது வந்து கொண்டிருக்கிறது. இந்த மாகாண சபையின் அதிகாரங்கள் என்ன? இரண்டு விடயங்களை சொல்ல முடியும், பொலிஸ் அதிகாரம், நில அதிகாரம். அனைத்து மாகாண சபைகளுக்கும் அந்த அதிகாரங்களை ஒரு பரவலாக்கல் மூலமாக அதிகாரங்களை கொடுப்பதற்கு அரசு மறக்கிறது. எங்களுடைய தேசத்திலே அதிகார பரவல் என்று இந்த பொலிஸ் அதிகாரத்தையும் நில அதிகாரத்தையும் கொடுக்கின்ற போது அவர்கள் பிரிவினையவாதிகளாக பிரிந்து போகின்ற வாய்ப்பு இருக்கிறது என்ற கருத்துக்களை சொல்லுகிறார். ஆனால் இந்த ஃபோர்ட் சிட்டி ஒரு நாட்டிலே இன்னொரு நாடு என்ற அதிகாரத்தை கொண்டிருக்கிறது. இன்றைக்கு எங்களுடைய மக்கள் இந்த நாட்டிலே இரத்த ஆறு ஓடுகின்றதை தடுத்து நிறுத்திருக்க முடியும். நீங்கள் இந்த அதிகார பரவலாக்கலை செய்திருந்தால் இந்த ஃபோர்ட் சிட்டி செய்தது போல அதிகாரங்களை கொண்டு வந்தது போல அதிகாரங்களை கொடுத்தது போல இன்னொரு நாட்டிற்கு அந்த அதிகாரத்தை இன்னொரு எங்களுடைய தேசத்திலே எங்களுடைய நாட்டிலே இன்னொரு நாட்டை உருவாக்குகின்ற அதிகாரங்களை கொடுக்கின்ற போது இந்த இரத்த ஆடு ஓடியிருக்க முடியாத நீங்கள் அனைத்து இனத்தையும் ஒன்றாக பார்த்திருந்தார். இன்றைக்கு சிங்கள மக்கள் கூட இதை எதிர்க்கிறார்கள், சிங்கள மக்கள் கூட இதை எதிர்க்கிறார்கள், நாங்களும் எதிர்க்கிறோம். காரணம், இந்த நாட்டிலே அதிகார பரவல் என்பது சூனியமாக இருக்கிறது. நாங்கள் கேட்கின்ற கோரிக்கை அக்கிய நாடுகளுக்குள்ளே அக்கிய இலங்கைக்குள்ளே ஒரு தீர்வை கிடைக்க வேண்டும் என்று நாங்கள் கோருகிறோம். இந்த அதிகார பரவலாக்கல் என்பது உங்களுடைய சிந்தனையிலே அது பிரிந்து போற அது ஈழம் என்று சொல்லுகின்ற நாடாக மாறுகின்ற பிரச்சாரத்தை நீங்கள் பொய்யாக சொல்லுகிறீர்கள். இதே அதிகார பரவல் என்று சொல்லுகின்ற போது ஒரு நாட்டை உருவாக்குகின்றதற்கு ஆதரவு தெரிவிக்கின்ற வகையிலே நாங்கள் எல்லாரும் நீங்கள் எல்லாரும் இந்த ஆதரவை தெரிவிக்கின்ற வகையிலே இன்றைக்கு நடந்து கொண்டிருப்பது நியாயமா என்று கேட்கின்றேன். இலங்கை நாட்டிலே வாழுகின்ற உரித்துள்ள தேசிய இனமான தமிழினம் தமிழ் பேசும் மக்கள் அது முஸ்லிம் மக்களாக இருக்கலாம், தமிழ் மக்களாக இருக்கலாம், ஏனென்ற மலையக மக்களாக இருக்கலாம். அவர்களுடைய உரிமை பாதுகாக்கப்பட வேண்டும். அவர்களுடைய உரிமையை பாதுகாக்காது அவர்களுடைய அந்த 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 இந்த நாட்டிலே வாழக்கூடிய இனத்தை பாதுகாக்க முடியாமல் பொருளாதார வளர்ச்சி என்று சொல்லிக்கொண்டு ஒரு நாடு காசு கொடுக்கிறது, ஒரு நாடு இனமாக கொடுக்கிறது என்ற அந்த அடிப்படையிலே அந்த அதிகாரங்கள் கூடியிருக்கின்ற வகையிலே எங்களுடைய திட்டங்கள் அமைப்படுவது நியாயமா என்று கேட்கின்றேன். இந்த நாட்டிலே வாழுகின்ற உரித்துடைய என்னுடைய இனம் என்னுடைய மக்கள் அவர்கள் கேட்கின்ற சுதந்திரமாக இந்த நாட்டிலே வாழுகின்ற வாய்ப்பை கேட்கின்ற போது அது உங்களுக்கு தருவதற்கு மனமில்லை. ஆனால் காசு தருபவர்களுக்கு எங்களுடைய நாட்டிலே ஒரு நாட்டை உருவாக்குகின்ற வாய்ப்பை நீங்கள் தர முயற்சிக்கிறீர்கள். ஆகவே இந்த நாட்டிலே வாழுகின்ற உரித்துடைய என்னுடைய எங்களுடைய இனம் வாழ முடியாது திண்டாடி கொண்டிருக்கின்ற அவர்களை பற்றி சிந்திக்காத நீங்கள்
இந்த போர்ட் சிட்டி என்று சொல்லுகின்ற அந்த திட்டத்திற்கு முழுமையான ஆதரவை கொடுத்து நாட்டிலே பணத்தை your time is over your 9 minutes that you are talking about is over 1 minute sir பெருவாரியான பணங்களுக்காக இந்த நாட்டை அடிமானம் வைப்பது இந்த நாட்டை துண்டாடுவது தமிழ் மக்கள் கோருகின்ற கோரிக்கை இந்த நாடு துண்டாக்கப்படுவது என்று சொல்லுகின்ற நீங்கள் இந்த நாட்டிலே இந்த நாட்டின் பெருமை பேசுகின்ற நாம் எல்லாரும் இந்த நாட்டை துண்டாடுகின்ற ஒரு செயல்பாட்டை அபாயத்தை நாங்கள் இன்றைக்கு செய்து கொண்டிருக்கிறோம் அந்த வகையிலே இதை தமிழ் தேசிய கூட்டமைப்பு வன்மையாக எதிர்க்கும் எங்களுடைய மக்களுடைய நியாயமான கோரிக்கையை நீங்கள் சிந்திக்க வேண்டும் ஒரு நாடு இனாமாக தருகிறது இனாமாக எங்களுக்கு வசதிகளை செய்கிறது என்பதற்காக ஒரு நாட்டை இந்த நாட்டிலே இருக்கிற இந்த நாட்டோடு அதை பிரித்து துண்டாடி கடலிலே நிரப்பி ஒரு தேசத்தை உருவாக்கி இன்னொரு ஒரு நாடு இரண்டு நாடாக கொடுக்க முன்வருகின்ற நீங்கள் ஏன் எங்களுடைய மக்களுடைய அபலாசைகளை தர முடியாது என்று கேட்கின்றேன் எனவே தமிழ் தேசிய கூட்டமைப்பு இன்றைக்கு இந்த நாட்டை நேசிக்கின்ற அத்தனை பேரும் இந்த போர்ட் சிட்டியின் வாக்கெடுப்பிலே எதிர்க்க வேண்டும் உண்மையான இந்த நாட்டை நேசிக்கின்ற இந்த நாட்டுக்காக குரல் கொடுக்கின்ற அத்தனை நாடாளுமன்ற உறுப்பினர்களும் இதற்கு எதிர்த்து வாக்களிக்க வேண்டும் என்று கேட்டு விடைபெறுகிறேன் ரோஹித் அபேகுணவர்தன கரு கதாநாயகத்துமணி மெத்தன வினாடி தொலாக் தாராத்துன கதாநாயகத்துமணி விசேஷம் ஒபுத்துமாரி ஸ்ருதிவாந்த வேணவா அத தவசேதி கொழம்பு வராய நகரைய ஆர்த்திக கொமிஷன் சபாவ பீட்டுவீமே பணத்த விவாதிட்டு அவஸ்தாவ சம்பந்தேங் மே அவஸ்தாவ லபாதீமகன கரு கதாநாயகத்துமணி மே வராய நகரைய கன கதா கரன் அப்பிட்ட மே அவஸ்தாவ லபாதென்னே எதா மஹிந்த ராஜபக்ச ஜனாதிபத்துமாகே ரஜே காலே எதுமா ஆரம்ப கரப்பு வடபிலிவலக பிரதிபலையா எதா மஹிந்த ராஜபக்ச ஜனாதிபத்துமா ரட்டே ஜனாதிபதி வரைய ஹட்டியட்டாத் வராய நாவிக விஷயபார அமாத்திய வரைய ஹட்டியராத் கட்டியுத்து கராத்தி எதுமாகே ராஜ்ய அமாத்தியவரை ஹரிட கட்டியுத்து கரே மம ஏ அவஸ்தாவதி கரு கதாநாயகத்துமணி மே வராய நகரே ஹதென்ன மூலிக அத்திவாரம வெட்டென்னே கொழம்பு வராயே இதுக்கரண கிலோமீட்டர் பஹாய் தசம ஹத்தரக தியகடனைய ஆரம்ப கிரீம வெணுவே ஏ தியகடனே எதா ஆரம்ப நொக்கலானம் அத வராய நகர அக்கன கதா கரண மே பார்லிமேந்துர புலுவாங்க மக்களபென்னே நே கரு மந்திரியது ஏ எதா ஆரம்ப கருபக நிசா தமாய் எக பத்தையும் வராயட்ட நகனீர பார்யாந்தியாக் பட்டஹிர பார்யாந்தியாக் எவாகேம பார்யாந்த துணக்க ஐத்தியாக் லபென் ஏ அணுவ தமாய் எதா அப்பி சாகச்சா கரலா மே வராய நகரைய ஆரம்ப கரான் மே சம்பந்தேங் சீன சமாகமாக் டொலர் பில்லியன் எக்காய் தசம ஹத்தராக் வேதாங்கண்ண கரு கதாநாயகத்து மே டொலர் பில்லியன் டொலர் பில்லியன் எக்காய் தசம ஹத்தராக் வேதாங்கண்ண கொட்ட லங்காவே அப்பி எக்க ருப்பியலாக் அப்பே ருப்பியலாக் டொலர் ஏக்கட ஹரவான்னே எக்க அப்பே ருப்பியலாக் மேக்கட வேதாங்கரான்னே வேதான் நொக்கர தமாய் மே வராய நகரே கொடநகின்னு கரு கதாநாயகத்து தொட மே வராய நகரே கொடநகின கொட்ட දැනට වියදම් කළ දින ඩොලර් බිලියන 1.4ක් අපි කියනවා මේ අපේ ආර්ථිකය ගොඩනගා ගන්න කරන වැඩපිළිවෙල. ගරු කතානායකතුමනි මේ ඩොලර් බිලියන් 1.4 වියදම් වෙනකොට කාට අතර දෙක ගියේ? ගරු කතානායකතුමනි. අද අපි විපක්ෂයෙන් අහන්න සිද්ධ වෙයි. මේ රටේ ඒ සම්බන්ධයෙන් ඒ වරාය නගරයේ ගොඩ කරනට අවශ්‍ය කරන කළුගල් ටික කොහෙන්ද ගෙනාවේ? මේ අපේ රටේ වැලි ටික කොහෙන්ද ගත්තේ? ඒකට අවශ්‍ය කරන සේවකයන් කම්කරුව කොහෙන්ද ගත්තේ? ලොරි ටික කොහෙන්ද ගත්තේ? මේ ඩොලර් බිලියන 1.4 මේ රටේ මිනිස්සුන්ගේ ආර්ථිකයට ශක්තියක් වුණා.
එහෙමයි මේ වරාය නගරේ ගොඩ නැගුණේ මම මේ කතා කරන්නේ දා අපි ආරම්භයේදී දැන් ජනතා විමුක්ති පෙරමුණ මේකට විරුද්ධ වන එක සාධාරණයක් තියෙනවා ගරු මනෝගණේෂන් මන්ත්‍රීතුමනි සාධාරණයක් තියෙනවා මොකද මට මතකයි ජනතා විමුක්ති පෙරමුණේ නායකයා අනුර කුමාර දිසානායක මන්ත්‍රීතුමා මේ වරාය නගරය හදනකොට මේ දියකන්නේ හදනකොට එදා කිව්වා ලංකාවේ මේක හදලා ඉවරනකොට කළුගල් නැති වෙනවා කළුගල් නැති වෙනකොට හින්දා එක කළුගලක් ගිහිල්ලා කෞතුකාගාරේ තියන්න පාසල්න ළමයින්ට කළුගල් කෝ කියලා ඇහුවත් කෞතුකාගාරේ ගිහිල්ලා බලන්න එහෙමයි කිව්වේ ඉතින් ඒ නිසා සාධාරණයි ජනතා යුක්තිවරමුණ මේකට විරුද්ධ වෙන එක හැබැයි එතුමාට මතක් කරන්න ඕන දැන් කළුගල් එහෙමම තියෙනවා තව වරාය නගර 100ක් හදන්න අවශ්‍ය කරන කළුගල් රටේ තියෙනවා තව පාරවල් මේ වන විට මාර්ග කිලෝමීටර් ලක්ෂයක් හැදෙනවා ඒ වරත් අවශ්‍ය කරන කළුගල් තියෙනවා ඉතින් ඒ නිසා ඒක සාධාරණයක් තියෙනවා ගරු කතානායක තුමනි 2015 ජනවාරි 8 වෙනිදා යහපාලන ආණ්ඩුව බලයට පත් වෙනකොට යහපාලන ආණ්ඩුවේ යහපාලන එන්න ඉස්සෙල්ලා මේක කතිකාවක් කරගත්ත පෝට් සිටිය රටට ගැළපෙන දෙයක් නෙවෙයි පරිසර හානි සිද්ධ වෙන තරක් ඒ නිසා අපි ආපු ගම් මේක වෙනස් කරනවා කිව්වා එහෙම කියලා පෝට් සිටිය සම්බන්ධයෙන් මොකද ගත්ත තීන්දුව ඒ වැඩ නැවැත්තුවා වරාය නගරයේ තිබිච්ච වැඩබිම මුඩු බිමක් බවට පරිවර්තනය කරා අද විපක්ෂයේ ඉන්න යහපාලන ආණ්ඩුවත් එක්ක හිටපු නායකයෝ වැඩබිම මුඩු බිමක් කරා අපේ සැලසුම් වල තිබුණේ 2017 මාර්තු මාසේ පළවෙනිද වෙනකොට වරාය නගරයේ බිම සම්පූර්ණයෙන් හදලා ඉවර වෙන්න නමුත් 2017 වෙනකන් වරාය නගරය නැවැත්තුවා නවත්තල ඉන්දියාවත් එක්ක සාකච්ඡා කරා ඉන්දියාවත් එක්ක සාකච්ඡා කරා ගරු කතානායකතුමනි අන්තිමට මොකක්ද උනේ අපේ සැලසුම් වල තිබුණේ ගරු කතානායකතුනේ මුළු භූමියේ තුනට බෙදන්න එක කොටසක් චීනයේ සමාගමට දෙවැනි කොටස ශ්‍රී ලංකා රජයට තුන්වැනි කොටස පොදු කටයුතු වලට එක සමානව තුනට බෙදන්න තිබුණේ ඒ තුනට බෙදන්න තිබුණෝ ඒ භූමිය මොකද්ද සිද්ධ වුනේ අවුරුදු තුනක විතර නවත්තලා ඒ අය අධිකරණයට යන්න ගියා ඒ සමාගම අන්න ගිහිල්ලා සාකච්ඡා කළා කිව්වා වැඩිපුර අපි හෙක්ටයාර් 28ක් දෙන්න වැඩිපුර හෙක්ටයාර් 28කින් රටේ භූමිය හෙක්ටයාර් 28කින් අපිට ඒ අහිමි කරගත්තා මොකක්ද අහිමි කරගත්තේ අහිමි කරගත්තේ මොකද්ද රටේ භූමිය මේ රටේ ආර්ථිකය ගොඩනගන තන අහිමි කරගත්තා ගරු කතානායකතුමනි දැන් මේකට විරුද්ධව ශ්‍රේෂ්ඨාධිකරණයට ගියා ගරු කතානායකතුමනි ශ්‍රේෂ්ඨාධිකරණයේ දීපු ඒ තීන්දුව වලට අධිකරණයට ගරු කරන ආණ්ඩුවක් හැටියට අපි ශ්‍රේෂ්ඨාධිකරණයේ තීන්දුවට එකඟ වෙනවා ඒ සංශෝධන සියල්ලම අපි හෙට දවසේදී ඉදිරිපත් කරන ඔබතුමාට ගරු කතානායකතුමනි ගරු කතානායකතුමනි නිකම් මෙහෙම ඇහුවොත් 19 වෙනි සංශෝධනය 20 වෙනි සංශෝධනය ගේනකොට ගරු කතානායකතුමනි අපිට 157 තුනෙන් දෙකට එහා ගිහිල්ලා වැඩි ඡන්ද 7ක් තිබුණා ගරු කතානායකතුමනි අපි දඩබ්බර විදියට හිතනවා නම් අපිට බය නැතුව යන්න තිබුණා ඔව් අපිට තුනෙන් දෙකක් තියනවා කියලා නෑ අපි අධිකරණයට ගරු කරමින් අපි මේ සංශෝධන වලට එකඟ වුණා අපි රටේ ආර්ථිකය ගොඩනගන්න ඕන ගරු කතානායකතුමනි ඒකයි කල යුතු වෙන්නේ ඒ නිසා ගරු කතානායකතුමනි අපි මේ වරාය නගරය තුලින් මොකද බලාපොරොත්තු වෙන්නේ දැන් අපි දන්නවා මේ ලෝකයේම අද ආර්ථිකයේ කඩාවැටීමක් කොවිඩ් රෝගයට මුහුණ දීලා ලෝකයේ බලවත් රටවල් ආර්ථික වශයෙන් කඩාගෙන වැටෙනවා ගරු කතානායකතුමනි අපේ රටේ තෙල් නිධි හම්බෙලා නැහැ අපිට තියෙන ප්‍රධාන ආදායම් මාර්ග විදේශ ශ්‍රමිකයෝ ටික අද ලංකාවට එන්න බලාගෙන ඉන්නේ. ඒ පැත්තෙන් ඒ දොරටුව වැහිලා තියෙනවා. මේ වන විට ලංකාවට එක සංචාරකයෙක් පැමිණෙන්නේ නැහැ. ඒ පැත්තෙන් ඒ දොරටුව වැහිලා තියෙනවා. ඒ වගේම තමයි කොවිඩ් හින්දා අපනයන කර්මාන්ත ඇනහිටලා තියෙනවා ගරු කතානායකතුමනි. ආර්ථිකයට බලපාන හැම තැනකම දොරගුළු වැහෙනවා මිසක් දොරගුළු ඇරෙන්නේ නැහැ ගරු කතානායකතුමනි. ආර්ථිකයට බලපාන දොරගුළු වැහෙනවා නම් නව ආර්ථික දැක්මක් ඇතුව දොරගුළු අරින්න සිද්ධ වෙනවා. ඒ දොරගුළු ඇරීමේ
එක හරවුම් ලක්ෂයක් බවට පරිවර්තනය වෙනවා මේ වරාය නගරේ ඉදිරි ආයෝජනවල ඩොලර් බිලියන් 15යි 30යි අතර ප්‍රමාණයක ආයෝජන මේ සම්බන්ධයෙන් එනවා ගරු කතානායකතුමනි ඉතින් මේකට සමහර වෙලාවට මේ පාර්ලිමේන්තුව 225 තුල ඉන්නවා දේශපාලනයෙන් එක දවසකට ඒ පැත්තට ආපහු ටික දවසක් ඉන්නකොට මේ පැත්තට ආයි මේ පැත්තෙන් ඒ පැත්තට අර ඒගොල්ලන්ට කියනවා ගමේ අපි කියනවා අර අයි කුන්ටක එක තැන දින හතකට වැඩිය ඉන්න බෑ බත්ඇලිය පණුව දානවා එහෙම දේශපාලන ඉඳුල් වෙච්ච දේශපාලන ඉඳුල් වෙච්ච හොයා ගන්න මාතෘකාවක් හොයාගෙන මයික් එකක් ගත්ත ළඟට ගිහිල්ලා කියනවා මේක චීන කොලනිය මේක ක්‍රියාත්මක වෙන්නේ ලංකාවේ නීතිය නෙමෙයි මේකේ මේකට යන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ මේ වගේ නැති බිල් එක මමනවා ගරු කතානායකතුමනි රටට ආදරේටද නැහැ කතානායකතුමනි රටට ආදරේට නෙවෙයි යාට ආදරේට ඔහුට දින ආදරේට අවශ්‍යතාවය මේකද මේකද අනාගතය ගැන හිතන්න තියෙන්නේ මේකද අනාගතය ගැන කල්පනා කරන්න තියෙන්නේ රට ආර්ථික වශයෙන් ගොඩනගෙන්න මේ ආර්ථික වශයෙන් ගොඩනගෙන වෙලාවට මේ වරාය නගරේ ගොඩනගෙන්න ඕන ගරු කතානායකතුමනි මේ තුල ඉදි වෙන්නේ මොනවද මේ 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 තුල ඉදි වෙන්නේ ලෝකේ අපි දන්නවා ගරු කතානායකතුමනි සංචාරක ව්‍යාපාරයේ තුල අපේ රටට ආද සංචාරකව එන්නේ අපේ රටේ තියෙන සුන්දරත්වය බලලා හැබැයි අපේ රටට එනවද ගරු කතානායකතුමනි සෞඛ්‍ය තත්ත්වයට සංචාරකේ නෑ එන්නේ නෑ ගරු කතානායකතුමනි අපි දැකලා තියෙනවා ලෝකේ හැම රටවල් අපි සිංගප්පූරුවට ගියාම සිංගප්පූරුවේ තියෙන රෝහලට බෙහෙත් ගන්න ගියාම අපි එහෙට ගියම අපි සංචාරකෙක් අපි එහෙට ගිය විහදම් කරනවා ඩොලර් 300ක් 400ක් එහෙමනම් මේ වරාය නගරයත් එක මොකද්ද ගොඩනැගෙන්නේ එහෙනම් සෞඛ්‍ය ක්ෂේත්‍රයේ ඉහළම පෞද්ගලික රෝහල් ඒ වගේම නිවාස ඉදිකිරීම විනෝදාංශ ක්‍රීඩා ඒ වගේම යාත්‍රාංගන මේ සියල්ලම තියනවා ගරු කතානායකතුමනි ඒ මේ වගේ රටවල් වල අපි දැකලා තියෙනවා ලෝකයේ අනිත් රටවල් වල මේ විදිහට ගොඩනැගුණා දියුණු වුණා ඉතින් මේ තත්ත්වය තුළ අපේ රටේ ආර්ථිකය ඉදිරියට ගෙනියන්න පුළුවන් කමක් තියෙන්න ඕන ගරු කතානායකතුමනි ඉතින් ඒකට වෛර කළ වැඩක් නැහැ හැබැයි අද විපක්ෂයේ ඉතා හොඳින් ඒක ගැන අවධාරණය කරන්න ඇහින්නවා අර මන්ත්‍රීතුමා ඔතමයි කාලය දැන් අවසානයි ගරු කතානායකතුමනි විනාඩි දෙකක් දෙන්න දැන් කොහොමද මේ මේ දිවාහාර නවත්වනණ ගරු කතානායකතුමනි කාට හරි දුන්නොත් අපරාදේ විනාඩි දෙක ගරු කතානායකතුමනි මම අහගෙන හිටියේ අපේ මිත්‍ර හර්දස සිල්ලා මන්ත්‍රීතුමා කතා කරනවා එතුමාට මට කියන්න තියෙන්නේ බලේ දිනකොට මොලේ නැහැ මොලේ එනකොට බලේ නැහැ දැන් මගේ මිත්‍රයා එතුමා දැන් කියනවා මේ මේක ගැන එතුමා හොඳ සුභවාදීවත් කතා කරන්න ගමන් මේවා විදේශිකයන්ට පවරන්න එපා ගරු හරසේසිල්ලා මන්ත්‍රීතුමනි ඔබතුමා හිටපු ආණ්ඩුවේ මහා බැංකුවට අරගෙන ආවා ශ්‍රී ලාංකීය නොවන සිංගප්පූරු ජාතිකයෙක්ව දිවුරුම දුන්නේ නැහැ ගරු කතානායකතුමනි ඒකේ අමුතිවරේ දිවුරුම දුන්නේ නැහැ මේ පාර්ලිමේන්තුවේ ඔය පැත්ත ඉඳන් අපි එදා හඬගාලා කිව්වා ඔබ තමයි කාලේ ප්‍රතිපාලය පෙවුණා ඒ නිසා ගරු කතානායකතුමනි බොහොම පැහැදිලිව කියනවා අපි විපක්ෂයෙන් ඉල්ලීමක් කරනවා ඔබ හැමදාම රට අනාගතයේ ඉදිරියට යන ගමනේදී හොඳ දෙයට අත තියන්නේ නැහැ හොඳ මල්වට අත ගහන්නේ නැහැ මේ ආර්ථිකය ගොඩනගෙන්න හදන තැනක් ඒකට අත ගහන්න ඒ නිසා අපිට පේනවා සමහර මූණු දැක්කට පස්සේ විපක්ෂේ ගරු කතානායකතුමනි ඇස් වලින් බේරෙන්නේ වෛරය නහයෙන් බේරෙන්නේ ක්‍රෝධය කටින් අපට ලැබෙන්නේ ඉරිසියාව මෙන්න මේ තුන අපට පේනවා ඒ නිසා කරුණාකර විපක්ෂයෙන් ඉල්ලනවා ඒ වෛරය ක්‍රෝධය ඉරිසියාව පැත්තකට තියලා ආණ්ඩුවේ හිටියත් විපක්ෂයේ හිටියත් රට ආර්ථික වශයෙන් ගොඩනැගෙන රටේ ස්වාධීනත්වය ආරක්ෂා කරගන්නා වූ මේ වරාය නගරයේ හදන මේ පනතට හර්ධය සාක්ෂිර එකඟව සහයෝගය දෙන්න කෙනෙක් ඉල්ලමින් ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා මට අවස්ථාව ලැබුණා කතානායකතුමනි දෙපැත්තෙන් දැන් තව විනාඩි 5යි තියෙන්නේ
मेरठे इडम मैत्रीय संबंधवत पार्लिमेंटीय मूल्य पालने संबंधवत यम प्रश्न कतिवेला वराय नगरे पनतगन पन केटुम पतगन कथा करना वस्ता मन अहनती आंडवे अभी दटे आर्थिक कथा कर नोन आर्थिक हदन मिनसु जीवत्ला इन्नोन अभी दाने अद आंड मे हदिशे कड़मुनिये अभी हंगल मे बराय पणत गेन्नी सभागत करद्दी दवास पहाक इसरह निवाडुअल तमय इक दवसा अधिकार नेतील तमय मे पणत गिनावे ये मितरग्निवे मेरटे महासांगरत्न मेरटे जनता वट मेक कथाकरण साखचाकरण तमुन्नास इडत्तीलने ये पार्लिमेंट मे गिनावे हिट मे की चंद गण तमुन्नास थुनिंद के चंदे अतीन विद्यत तमुन्नास मेक होरेमे वड़े करेवन तीसरे दिन एक मेरला प्रमुख रटे सौख्य रक्षा कोविड रट वहाट वहा लॉकडाउन निकट संचार नमदागन दाहतर पहल दासी वहा विषय के वहा मेक पास्कर पाल मीत ऐ तमुन्नास मेक रही मेरटे मे पनत सम्मत गल्ला रटे ऐतिह नतिकर अन्नदाने दिदास पहल में यहाँ पहल आंड वेन कोट अक्कर विस्सा चीने समागम विकुणला दिब्बे हेक्टेयर पना हतलिया हेक्टेयर विस्सा अक्कर पना अदम कदूने अभी आप मितुमा एमती वरे दे दीडिया अभी एक अनुना माउर दुबाद देख रहा था आप हूँ तमुन्ना से लमे के ऐतिह चीने तो देने अन्य महानो अधिकार ने याद तमुन्ना से लगे जनाधिपति के कैबिनेट मंडले में फनात के टुम्पते वागंति विसिपहाक प्रतीक्षे पकड़ लती है जनता में के कैमत्ता हान के लतीन वागंति आटकट आंडवे नंग में फनात के टुम्पते कोटा सा काकुला गनी वराई आंडवे पराजय में के अपेदा विपक्षे टे विपक्षे अपि समग्र जन बाले वेगियत अपे अनित पक्ष संविधान अधिकारने टे गिये नेतिनां तमुन्नासलागे में व्यवस्था विरोधी पनत नीति विरोधी पनत में पाल में इंतुए तमुन्नास सम्मत करगान एक थोरेंग हंगला गान नगी तमुन्नासला काउद में कर पात करन तमुन्नासला पात करनो आ जनाधिपति रोड़ हाथ देने में हाथ देना विदेश के ना पुलवा देंगा के मैं तुम्हारे किए ना सभापति लांगिके अभी धन्य में लांगिके द्वितीय पुरो ऐसी दिखेला एक यानी सभापतिया सभापति लांगिके एक नंग अनित अनित आये समाहरण बीटो विदेश के ना पुलवा इन्हन तमुन्ना आंसर मेरा टे सिन्ना करें इधर देन नहीं देन रोहित अभेगुनो मैं तुम्हारे किए ना बिलियन एक हतरा अपने निकांग हम बुना मेरे आयोजन एक रा नै मेरटे मेतन इन चांपिक राणवक पाटली चांपिक राणवक मैत्तुमा बिलियन एक डॉलर अभी मार्ग बल्ट विदुलियट वतुरट वेदां कल दीनो एना मेके आयोजन एट अपे मुदल उत्वें कल दीनो एना मेके मुदाल बाले मुदाल पालने पाल में तमुन्ना आंसर मुनाद करानी मेके पालने पाल में तु पिटत अभी सामान्य एकाबद्धार मुदल टहम मुदला मेन्नोन मे वराय मुदाल लेने वराय नगर मुदाल लेने एकाबद्ध अर मुदल एना मेक मेरटे नीति देखा रटवाल देखा जनाधिपति बल गे कर अटाक नीति आखियला वराय नगर एक नीतिया मेरट एक नीतिया वराय नगरे पालने मिनिम मे पालने पालने अपे बी ओ आई एकटवत यूडीए कटवत नगर सभा वटवत एंग्ली गहन बे एना मितनिम तमुन्नासला मूलिक प्रतिपत्ति
එක රටක් එක නීතියක් රටවල් දෙකක් නීති දෙකක් කළා මේකේ මොනවාද මේකට ඇතුල් වෙන්න බෑ මේ පනත් පිටුම් පතන්න ශ්‍රී ලාංකිකින් ඇතුල් වෙන්න බෑ ශ්‍රේෂ්ඨ අධිකරණයේ කියනවා මේක සලකලා බලන්න ඉහිය පෙරේදා ලියුම් එනවා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට වරාය නගරේ බලන්න චීන තානාපති කාර්යාලයෙන් තානාපති ලියුමක් එනවා අපිත් එක බලන්න ඉන්න මහන්නේ එනම් මේ රටේ අයිතිය වරාය නගරේ අයිතිය දීලා ඉවරයි චීනට දීලා ඉවරයි අපිට දැන් ආරාධනය කරන්නේ චීන මට ආරංචි අදත් ආණ්ඩුවේ මන්ත්‍රීවරුන්ට අදයකට යනවා කියලා මම දන්නේ බෑග් ගරන් ඉන්න යනවාද කියලා අපි ආන්නේ තමුන් නාන්සනාගේ ඒ විතරක් නෙමෙයි මේක ඇතුළට යන්න බෑ ඇතුළට ගිහිල්ලා ලාංකිකයේ කෙලියට එනකොට බදු ගෙවන්න ඕන මේක හරියට පිට රට ගිහිල්ලා අපි කස්ටම් එකෙන් එළියට එනකොට බඩු වෙනවොත් බදු ගෙවන්න ඕන එහෙනම් අපේ රටේම වෙන තැනකට යන්නේ තමුන්නාන්සලා කාලය අවසානයි මම විනාඩි 3යි ගියේ නෑ විනාඩි 3යි විනාඩි 5යි 3යි 7යි ඒ විතරක් නෙමෙයි හතක් ගිහිල්ලා තියෙනවා තමුන්නාන්සලා එහෙනම් මේ රට විදේශිකයින්ට බද්දට දෙන්න නෙමෙයි විකුණලා ඉවර කරන්නයි තමුන්නාන්සලා හදන්නේ තමුන්නාන්සලා බලයට ආවේ රටේ ඉඩම්මයි තිය තියාගන්නවා කියලා යන්තම් අපේ ආණ්ඩුව 99 අවුරුදු බද්ද කරගෙන ආපු එකක් ආපහු සින්නක්කරේට විකුණන්න යන්නේ අපි කිව්වා මේ අපේ ආණ්ඩුවේ තිබ්බ ප්‍රතිපත්තිය මේ කොමිසමට පත් කරන්න ලංකාවේ තනතුරු තියන අය මුදල් අමාත්‍යාංශ ලේකම් නාගරික සංවර්ධන අධිකාරියත් අමාත්‍යාංශ ලේකම් BOU එකේ සභාපති මහා බැංකුව අධිපති භාණ්ඩාගාරයෙන් මං අහනවා මේ සේරම අයින් කළා ජනාධිපතිර ඕන විදියට තමුන්නාසරට පත් කරන්න පුළුවන් ද්විත්තපුර වැසියෙක් සහ විදේශිකව 6 දෙනෙක් මේකටද මේ කරන්න හදන්නේ අද රටේම විරෝධය අපි අහනවා තමුන්නාසලා ඡන්දේ ගත්තේ රටේ ඉඩම් අයිතිය තියාගන්න විකුණන්න නෑ කියන්නේ එක නීතියක් එක රටක් කියන්න අද ඒ සියල්ල තමුන්නාසලාගේ පනතෙන් මේ පනත් කෙටුම් පතෙන් තමුන්නාසලා කඩගල්ලා තියෙනවා ඒ විතරක් නෙමෙයි අද අධිකාරණයේ තීන්දුව කළා තියෙනවා ජනාධිපති කැබිනට් මණ්ඩලයත් මේ ඉදිරිපත් කරපු පනත් කෙටුම් පත ව්‍යවස්ථා විරෝධී කියලා 25 පොලක මේකද මේ රටේ නීතිය ඒක තමයි තමුන්නාසලා අප්‍රේල් 9 වෙනිදා මේ ගෙනල්ලා නිවාඩු දින පහක් දාලා මේක සම්මත කරගන්න ගියේ දැන් මිනිස්සු බලන්නේ මරණයෙන් ජීවත් වෙන්නේ මරණයෙන් බේරෙන්න ආණ්ඩුව අත මෙතන කල්පනා කරන්නේ කොවිඩ් එක ගැන ආණ්ඩුව කල්පනා කරන්නේ කොහමද මේ ටික විකුණලා අපේ සාක්කුව තරිමැරි කරන්න කියලා ආණ්ඩුව බලන්නේ අර ලෙඩ මැරෙන මිනිස්සු ගැන කතා කරන්නේ තමුන්නාසලා සංචරණ නීති දාලා පළාත් අතර ඒවත් කඩලාද පාර්ලිමේන්තුව රැස් කරන්නේ මහානේ මේකද මේ කරන්න ඕනේ මේ වෙලාවේ රටේ මිනිස්සුගේ ජීවිත ගැන බලන්න ඕන ජීවිත ගැන බලන්න නැතුව තමන්ගේ සාක්කු ගැන බලන ආණ්ඩුවක් විදියට තමයි මේ ආණ්ඩුව අපි මෙතනදී අදහස් කරන්නේ ගරු මන්ත්‍රීමා ඒ වගේම අද පාර්ලිමේන්තුව ගරු කතානායකතුමනි අද උත්සාහ කරන්නේ මේ පාර්ලිමේන්තුවේ මූල්‍ය බලය තියෙන්නේ පාර්ලිමේන්තුව අද අපි තමුන්නාන්සල අත උස්සලා පාර්ලිමේන්තුවේ මූල්‍ය බලය ඕඩර් ප්ලීස් වෙන කොමිසමකට වෙන විදේශිකයින්ට දෙන්න යනවා දිවා භෝජනය සඳහා සභාවේ අවස්ථාව සභාවේ එකඟතාවයේ ඇතුළු එකතු කරන්න අවශ්‍ය වෙනවා